screen share screen වල පෙන්වන්නේ නැහැ. පේනවද ඔයගොල්ලන්ට? paper එක පේනවද? ඔව් සර්. paper එක පේනවනේ. හරි. එහෙනම් ගැටලුවක් නැහැ. අපි මේ paper එකේ එදා අන්තිමටම කරේ ව්‍යුහගත රචනා ටික ඉවර. ව්‍යුහගත රචනාවල මේ අර්ධ ව්‍යුහගත රචනා ප්‍රශ්න ටික ඉවර කරා. දැන් අපි අද කරන්නේ මේ මම ඉස්සෙල්ලා නැත්නම් paper එක පෙන්නන්න අධ්‍යාපන අමාත්‍යාංශයෙන් හදපු පෙරහුරු ප්‍රශ්න පත්‍රයක්. මේ වගේ පෙරහුරු ප්‍රශ්න පත්‍රයක් මීට කලිනුත් අපි කරා. දැන් මේ ගිය සතියේ කරපු paper එකේ ඉතිරි කොටස. ගිය සතියේ paper එක අපි කරා. ඒ paper එකේ ඉතිරි කොටස තමයි අපි අද කතා කරන්නේ. හරිද? paper class එකේ ඉතිරි කොටස. ඉදිරියට කරපු එකේ ඉතිරි කොටස. ඒක මට මතකයි මම අන්තිමට මෙන්න මෙතෙන්ට යනකම් කරලා නැවැත්තුවා. අද තියෙන්නේ රචනා ප්‍රශ්න. හරිද? අපි මෙතන ඉඳලා කරගෙන යමු. ඔයගොල්ලෝ ප්‍රශ්න වලට උත්තර ලියන්න පටන් ගන්න. හරි පොඩි වෙලාවක් දෙන්න. එහෙම අපි ප්‍රශ්න ටික කරගෙන යමු. දැන් අද කරපු එකනේ මේ තියෙන්නේ. ඉතින් දෙයක් නැහැ ඒකේ. ඔයගොල්ලන්ට හෙට කරන්න තියෙන ප්‍රශ්න පත්‍රය දැන් හෙටත් අපි පේපර් ක්ලාස් එක කරනවා. හෙට කරන්න තියෙන ප්‍රශ්න පත්‍රයේ අද රැට මම දාන්නම්. කොහොමත් ඔයගොල්ලන්ට මේ print out ගන්න යන්න විදියක් නැහැනේ මේ දවස් ටිකේ. අද රැට දාන්නම්. අද රැ කියන්නේ මේ පේපර් එක කරන ඉවර වෙලා 8:45 9 වෙනකොට දාන්නම්. හරිද? ඒකට ඒක print out ගන්න ගෙදර printer එකක් තියෙන අය ඉන්නවා නම් print out ගන්න. මේ අනිත් අය ඉතින් මේ මොනවා හරි උපකරණයක් සකස් කරගන්න නැත්නම් තමන් ගාව තියෙන ලැප් එක හරි ෆෝන් එක හරි මේකත් එක්ක සම්බන්ධ වෙන කම්පියුටරයක් හරි ඒකේ බලන්න පුළුවන් විදියට හදාගන්න. ඒක තමයි වෙන්න ඕන. දැන් මේ දවස්වල ලොකු ගැටලු තියෙනවා. ඔය වගේ සමහර වෙලාවට ගෙදර 4-5 දෙනෙක් ඉන්නවා නම් ඒ කාටත් එකම වෙලාවේ ක්ලාස් වැටෙනවා නම් එහෙම ගැටලු තියෙනවා. ඉතින් ඒවා පුළුවන් තරම් මග හැරවාගෙන අපි මේක කරගෙන යමු. හරි. අපි බලමු 5 වෙනි ප්‍රශ්නය. හරිද? 4 වෙනි ප්‍රශ්නේ දක්වා කතා කරලා ඉවරයි. 5 වෙනි ප්‍රශ්නෙට යමු. මිනිසාගේ නයිට්‍රජනීය බහිශ්‍රාවී ක්‍රියාවලිය හා සම්බන්ධ පද්ධතියේ රූප සටහනක් මෙහි දැක්වේ. දැන් ඕගොල්ලන්ට මම අදත් කියලා දුන්නා නයිට්‍රජනීය බහිශ්‍රාවය කියලා කියන්නේ. ඉස්සෙල්ලාම අපි දැනගන්න ඕනේ බහිශ්‍රාවය. බහිශ්‍රාවය කියලා කියන්නේ පරිවෘත්තීය ක්‍රියාවලිවලදී සෛල තුල නිපදවන නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය දේහයෙන් බැහැර කිරීමට. පරිවෘත්තීය ක්‍රියා කියන්නේ සෛල තුල සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියා. සෛල තුල යම් ජෛව රසායනික ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙනවා නම් අපි කියනවා ඒකට පරිවෘත්තීය ක්‍රියාවක්. පරිවෘත්තීය ක්‍රියාවලිවලදී සෛල තුල නිපදවන නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය දේහයෙන් බැහැර කිරීමට තමයි කියන්නේ බහිශ්‍රාවය. එතකොට මේ බහිශ්‍රාවී ක්‍රියාවලියේදී නයිට්‍රජනීය බහිශ්‍රාවය ඉතා වැදගත්. අපේ ශරීරයේ බහිශ්‍රාවී අවයවයන් 3යි තියෙන්නේ. පෙනහැලි සම රුක්ක. පෙනහැලි වලින් කාබන් ඩයොක්සයිඩුයි ජල වාෂ්පය තමයි බහිශ්‍රාවී ද්‍රව්‍ය. හමෙන් දහඩිය. වකුගඩු වලින් මුත්‍රා. මේ සමහර බහිශ්‍රාවී ද්‍රව්‍යවල තියෙනවා නයිට්‍රජන් අඩංගු සංයෝග. දැන් මුත්‍රාවල තියෙනවා යූරියා, යූරික් අම්ලය, ක්‍රියටනීන්,
ඊට පස්සේ දහඩියේ තියෙනවා ඇමෝනියා, යූරියා, යූරික් අම්ලය. මේවට කියනවා නයිට්‍රජන් අඩංගු බහිශ්‍රාවී ද්‍රව්‍ය. ඒවට කියන්නේ නයිට්‍රජනීය බහිශ්‍රාවී ද්‍රව්‍ය. මේ නයිට්‍රජනීය බහිශ්‍රාවී ද්‍රව්‍ය වැඩි හරියක් අපි පිට කරන්නේ මුත්‍රාවෙන්. ඒකට හැඩගැහිච්ච පද්ධතිය තමයි ඔය තියෙන්නේ මුත්‍ර වාහිනී පද්ධතිය. මේකට අයිති වෙනවා රුක්ක යුගල. ඔය තියෙන වකුගඩු දෙක. ඊළාට රුක්ක වලින් පල්ලෙහාට මුත්‍ර පෙරලෙන වාහිනී වලට කියන්නේ මුත්‍ර වාහිනී. දැන් එතකොට A කියලා කියන්නේ රුක්ක යුගල. රුක්ක. දැන් මේක නම් තියෙන්නේ A කියලා කියන්නේ මතක තියාගන්න වම් රුක්කය. B මුත්‍ර වාහිනී. C මුත්‍රාශය. D මුත්‍ර මාර්ගය. ඔය ටික තමයි කොටස් 4. A B C D. පළවෙනි ප්‍රශ්නෙන් කියනවා පළවෙනි කොටසෙන් කියනවා රූපයේ B හා C මගින් සිදු කරන ක්‍රියාවන් වෙන වෙනම ලියන්න. B රුක්කයේ සිට මුත්‍රාශය දක්වා ගෙන යාම. නැත්නම් රුක්කයේ නිපදවන මුත්‍රාශය දක්වා ගෙන යාම. උත්තරේ ලියා ගන්න. රුක්කයේ නිපදවන මුත්‍රාශය දක්වා ගෙන යාම. C මුත්‍රා తాවකාලිකව ගබඩා කර තබා ගැනීම. C වලින් කරන්නේ මුත්‍රා తాවකාලිකව ගබඩා කර තබා ගැනීම. හරිනේ. B වලින් කරන්නේ රුක්කයේ නිපදවන මුත්‍රාශය දක්වා ගෙන යාම. C කරන්නේ මුත්‍රා తాවකාලිකව ගබඩා කර තබා ගැනීම. දෙවැනි ප්‍රශ්නය ඒහි අන්තර්ගත මුත්‍රා නිපදවීම කෙරෙහි වැදගත් වන ව්‍යුහ කිනම් නමකින් හැඳින්වේද? රුක්කාණුව නැත්නම් රුක්කාණු. ඒ වල තියෙන මුත්‍රා නිපදවන නැත්නම් අපි කියන රුක්කයේ ව්‍යුහමය හා කෘත්‍යමය ඒකකය රුක්කාණුව. රුක්කාණුව උත්තරේ. දැන් මම බෝඩ් එකේ තිබිලා මැකුවේ රුක්කාණුවක ව්‍යුහය. C ආශ්‍රිතව ඇතිවිය හැකි රෝගී තත්ත්වයක්. C ආශ්‍රිතව C කියන්නේ මේ මුත්‍රාශයනේ. මුත්‍රාශයේ හට ගන්න පුළුවන් රෝගී තත්ත්වය තමයි මුත්‍රාගල්. වකුගඩු වල හරි මුත්‍රාශයේ හරි ලවණ ස්පටික තැම්පත් වෙනවා. අපි ඒවට කියන්නේ මුත්‍රාගල් කියලා. මේ මුත්‍රාගල් වල අඩංගු වෙන්නේ කැල්සියම් ඔක්සලේට්. එහෙනම් මුත්‍රාගල් ඇතිවීම. 4 බහිශ්‍රාවී පද්ධතිය වෙත මෙන්ම ශරීරයේ අනෙකුත් ස්ථාන කරා ද්‍රව්‍ය පරිවහනය කරන්නේ රුධිරය මගින්. පරිවහන කාර්ය හැරුණු විට රුධිරය මගින් ඉටු කරන වෙනත් කාර්යයක්. පරිවහන කාර්ය හැරුණම රුධිරයෙන් ඉටු කරන වෙනත් කාර්යයක්. එකක් තමයි රෝග වලින් ශරීරය ආරක්ෂා කිරීම. අපේ ශරීරයට වැළඳෙන විවිධ සුද්ධ ජීවීන් මගින් වැළඳෙන රෝගවලට එරෙහිව සටන් කරනවා රුධිරයේ තියෙන සුදු රුධිර සෛල. රෝග වලින් ශරීරය ආරක්ෂා කිරීම. ශරීරයේ සමායෝජනය හා සමස්ථිතියට දායක වීම. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ශරීර උෂ්ණත්ව පාලනය, ශරීරය තුල ජල තුල්‍යතාව පාලනය. දැන් රුධිරයේ තමයි වැඩිපුරම ජලය තියෙන්නේ. ජලය පාලනය කරන වැඩි වුණොත් වතුර ඇඟේ මුත්‍රා විදියට පිට කරන රුධිරයේ තියෙන ජලය. අඩු වුණොත් නැවත රුධිරයට මුත්‍රාවල තියෙන ජලය උරා ගන්නවා. ජලය තුල්‍යතාව, උෂ්ණත්වය පාලනය, රෝග වලින් ශරීරය ආරක්ෂා කිරීම, තුවාලයක් සිදු විට කැටි ගැසීම ඔන්න රුධිරයේ කාර්යයක්. හරි. B කොටසට අපි යමු. එකත් පද්ධති ආශ්‍රිතවම ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. B විද්‍යාගාර පරීක්ෂණයක යෙදී සිටි සිසුවෙකුගේ අත බන්සන් දැල්ලේ ගැටීම නිසා ඔහු ශනිකව අත ඉවතට ගන්නා ලදී. එහිදී ප්‍රතීක ක්‍රියාවක් සිදු වූ බව ගුරුවරයා විසින් පවසන ලදී. බන්සන් දාගේ දැල්ලක අත ගෑවිච්ච ගමන් අත ඉවතට ගන්නවා. අපි හිතලා නෙවෙයි කරන්නේ. ඕගොල්ලෝගේ මොනවා හරි ඉටිපන්දමකට හරි ගෙදර ලිපේ හරි දැල්ලට අපේ අත නැත්තම් රත් වෙච්ච දෙයක අත ගැටිච්ච ගමන් අත වහා ඉවතට ගන්න. ඒක අපි හිතලා කරන්නේ. මොළයේ මැදිහත් වීමකින් නෙවෙයි කරන්නේ. මොළයේ ඉච්ඡානුග මැදිහත් වීමක්. ඉච්ඡානුග කියන්නේ හිතාමතා පාලනය කරන කියන එක. ඉච්ඡානුග මැදිහත් වීමකින් තොරව උත්තේජයකට ශනිකව ප්‍රතිචාර දැක්වීම. මෙතන වෙලා තියෙන්නේ. අන්න ඒ වගේ ක්‍රියාවකට අපි කියන්නේ ප්‍රතීක ක්‍රියාවක්. එහෙනම් අපි ලියමු උත්තරේ ප්‍රතීක ක්‍රියාවක් යන්න හඳුන්වන්න. ඉච්ඡානුග මැදිහත් වීමකින් තොරව උත්තේජයකට
ෂණිකව ප්‍රතිචාර දක්වීම. හරිද? ප්‍රතීක ක්‍රියාවක් ලෙස හැඳින්වේ. හරිද? ඉච්ඡානුග මැදිහත් වීමකින් තොරව උත්තේජයකට ෂණිකව ප්‍රතිචාර දක්වීම. උත්තරේ ලියා ගන්න. ඉච්ඡානුග මැදිහත් වීමකින් තොරව උත්තේජයකට ෂණිකව ප්‍රතිචාර දක්වීම අපි හඳුන්වනවා ප්‍රතීක ක්‍රියාවක් කියලා. ප්‍රතීක ක්‍රියාවක්. දෙවැනි කොටසෙන් කියනවා ඉහත සිදුවීමට අදාළ ප්‍රතීක ඡාපය ලියා දක්වන්න. අහගන්න දරුවෝ මේකත් මේ පද්ධති පාඩමේම 11 වසරේ පද්ධති පාඩමේම කොටසක්. අපි තාම මෙතෙන්ට මේ ගියේ නැහැ. පද්ධති පාඩමට අපි තාම ගියේ නැහැ. නමුත් ඉතින් අපි දැනගෙන තියෙන්න එපයි. පද්ධති පාඩම තිබුණාට මම කිව්වේ මේ පේපර් වල සාකච්ඡා කිරීමෙන් අපි කරන්නේ ප්‍රශ්නෙට අදාළ වටපිටාව සාකච්ඡා කරනවා. එතකොට උත්තරේ ලියා ගන්න ලේසි. හරිද? ඉහත සිදුවීමට අදාළ ප්‍රතීක ඡාපය. ප්‍රතීක ඡාපය කියලා කියන්නේ ප්‍රතීක ක්‍රියාවකදී ස්නායු ආවේග ගමන් ගන්නා මාර්ගය. ප්‍රතීක ක්‍රියාවක් සිද්ධ වෙනකොට ස්නායු ආවේග ගමන් ගන්නා මාර්ගයට අපි කියන ප්‍රතීක ඡාපය. හරිද? දැන් එතකොට මේ ක්‍රියාකාරකමේදී ප්‍රතීක ඡාපය ලියන්න කිව්වොත් දැන් මෙතෙන්දී දැන් උත්තේජයකට ප්‍රතිචාර දක්වීමක් නෙමෙයි කරන්නේ. මම ඕගොල්ලන්ට ගිය සතියේත් කියලා දුන්නද කොහෙද? يعني මීට කලින් පේපර් එකෙත් කියලා දුන්නා වගේ මට මතකයි උත්තේජයක් කියන්නේ ජීවියෙකුට ග්‍රහණය කළ හැකි සංවේදනය වන මට්ටමේ වූ පරිසරයේ සිද්ධ වන වෙනස් වීමකට. යම් පරිසරයේ දැන් අපි කතා කරමු පරිසරයේ මොනවා හරි වෙනස් වීම නිරතුරුවම වෙනස් වීම සිද්ධ වෙනවා. ඒක යම් ජීවියෙකුට දැනෙනවා නම් අපි කියන එකට උත්තේජයක්. පරිසරයේ බාහිර හෝ අභ්‍යන්තර පරිසරයේ සිද්ධ වෙන වෙනස් වීම. සංවේදනය විය හැකි තරමේ බාහිර හෝ අභ්‍යන්තර පරිසරයේ සිද්ධ වෙන වෙනස් වීමකට කියන උත්තේජයක් කියලා. උත්තේජ ග්‍රහණය කරගන්නේ ප්‍රතිග්‍රාහක. ප්‍රතිග්‍රාහක විදියට මම කිව්වා ඇස කන නාසය දිව සම පහක් තියෙනවා. ඊට පස්සේ පණිවිඩය අරන් යනවා මොළයට හෝ ළඟම තියෙන සුසුම්නාවේ ස්ථානයට. හරිද? එතනින් තමයි තීරණය කරන්නේ මේ උත්තේජයට අදාළ පණිවිඩයට අදාළව මොකක්ද අපි දෙන ප්‍රතිචාරය කියලා. ඒ ප්‍රතිචාරය කරන්නේ එක්ක ග්‍රන්ථි එහෙම නැත්නම් පේශි. ග්‍රන්ථි හෝ පේශි. අපි ඒවට කියනවා කාරක කියලා. එහෙනම් දැන් ඔතන වෙලා තියෙන්නේ හැම ඒ කියන්නේ අත කිව්වන් අතේ සමනේ සම ගැටිලා තියෙනවා දැල්ලේ. එතකොට ප්‍රතිග්‍රාහකය තමයි සම. උත්තේජය තමයි දැල්ලෙන් ලැබෙන රස්නේ. ප්‍රතිග්‍රාහකය තමයි සම. ප්‍රතිචාරය තමයි ශරීරක අත ඉවතට ගැනීම. හරි. එහෙනම් අපි ලියමු ප්‍රතීක ඡාපය. පටන් ගන්නෙ මෙන්න මෙතන. සමය. සම කියන්නේ මොකද්ද? ප්‍රතිග්‍රාහකය. දැන් මේක මොලේ සම්බන්ධයක් නැහැ. මොලේට මේ පණිවිඩය ගෙනියන්නේ නැහැ. ළඟම තියෙන තැනට ෂණිකව ප්‍රතිචාර දක්වද්දී පණිවිඩයේ ස්නායු පද්ධතිය පණිවිඩය ගෙනියන්නේ ළඟම තීරණ ගන්න තැනට. තීරණ ගන්නේ මතක තියාගන්න මිනිස්සෙගේ තීරණ ගන්නේ මොලය හා මොලයෙන් පහළට තියෙන සුසුම්නාව මත. ඔන්න තීරණ ගන්න තැන දෙක. මේ දෙකට කියන්නේ මධ්‍ය ස්නායු පද්ධතිය. ස්නායු පද්ධතිය අපි බෙදනවා කොටස් වලට. ස්නායු පද්ධතිය, මධ්‍ය ස්නායු පද්ධතිය, පර්යන්ත ස්නායු පද්ධතිය. මධ්‍ය ස්නායු පද්ධතියට තියෙනවා මොලය හා සුසුම්නාව. පර්යන්ත ස්නායු පද්ධතියට තියෙනවා කපාල ස්නායු යුගල් 12යි. සුසුම්නා ස්නායු යුගල් 31යි. මෙන්න මේ මොළය හා සුසුම්නාව තමයි තීරණ ගන්න. එතකොට මොළයේ මැදිහත් වීමක් නැහැ කියන්නේ ළඟම තැනට තමයි මොළේ හරහත් යනවා. මොළේ දන්නේ නැහැ. අපි හිතලා නෙවෙයි කරන්නේ. ප්‍රතිචාර දක්වනවා. එහෙනම් සමෙන් පණිවිඩය අරගෙන යනවා. දැන් අපි හිතමු මේ ඉන්නේ මිනිසයා කියලා. එහෙම නේ දැන් මිනිසයාගේ ඇඟ තියෙන්නේ. දැන් මෙන්න මේ අතනේ පිච්චෙන්නේ. මෙතනින් මෙහෙම පණිවිඩය අරන් යනවා ළඟම තියෙන සුසුම්නාවට. සුසුම්නාවෙන් එතන ඉන්නව මැද තව පොඩි ස්නායුවක්. එයා ඒ පණිවිඩය අරගෙන එයාගෙන් මෙහෙම පණිවිඩය අරගෙන එනවා අතේ තියෙන පේශි වලට. පේශි වලින් අත වහාම ඇදලා ගන්නවා. හරිද? ඕක තමයි වෙන්නේ.
එහෙනම් අපිට මෙතෙන්ට ගන්න පුළුවන් ප්‍රතිග්‍රාහකය මේ ප්‍රතිග්‍රාහකයේ ඉඳලා සමයේ ඉඳලා පණිවිඩේ මධ්‍ය ස්නායු පද්ධතියට ගෙනියන ස්නායුවට කියන නම තමයි සංවේදක නියුරෝනය. සංවේදක නියුරෝනය. නියුරෝන කියන්නේ ස්නායු සෛලවලට සංවේදක නියුරෝනය මේක 10 වසරේදී අපි ඉගෙනගෙන තියෙන්නේ. සංවේදක නියුරෝනය එහෙම නැත්නම් කියන මේකට අභිවාහී නියුරෝනය. සංවේදක නියුරෝනය එහෙම නැත්නම් අභිවාහී නියුරෝනය. එයා පණිවිඩය අරගෙන යන්නේ මෙන්න මේ සුසුම්නාවේ මැද ඉන්න ස්නායුවකට. එයාට කියන නම තමයි අන්තර්හාර නියුරෝනය. අන්තර්හාර නියුරෝනය. එයා තමයි ඒ සුසුම්නාව තමයි තීරණය කරන්නේ මොකද්ද කරන්න කියලා. එනවන්න සමයෙන් පණිවිඩය ගත්ත සංවේදක නියුරෝනය සංවේදක නියුරෝනයෙන් මේ පණිවිඩය ගෙනින් දුන්නා මේ මධ්‍ය ස්නායු පද්ධතිය මැද ඉන්න ස්නායුවට අන්තර්හාර නියුරෝනය. එයා තීරණය කළා කරන්න ඕන දේ ඊළඟට දෙනවා චාලක නියුරෝනයට. චාලක නියුරෝනයට. චාලක නියුරෝනයෙන් මේ පණිවිඩය අරගෙන යනවා කාරකයට. කාරකය. කාරකය කියන්නේ අතේ පේශි. අතේ පේශි. අතේ පේශියෙන් මොකද්ද කරන්නේ? ෂණිකව අත ඉවතට ඇදලා ගන්න. ෂණිකව අත ඉවතට ඇදලා ගන්න. ඔන්න පණිවිඩ ගෙනියන මාර්ගය. මේ වෙලාවේ ප්‍රතීක ඡාපය එහෙම නැත්නම් ස්නායු පණිවිඩ ගෙනියන මාර්ගය ලියන්නේ කොත් ඔන්න ඔය ටික ලියන්න. ඔතන වෙනස් වෙන්නේ මෙන්න මේ දෙන්න විතරයි. මේ තුන් දෙනා වෙනස් වෙන්නේ නැහැ. ප්‍රතීක ක්‍රියාවකදී මේ තුන් දෙනා වෙනස් වෙන්නේ නැහැ. සංවේදක නියුරෝනේ, අන්තර්හාර නියුරෝනේ, චාලක නියුරෝනේ. පණිවිඩය අරගෙන යන්නේ සංවේදක නියුරෝනේ. මොලේ හෝ සුසුම්නාවේ ඉන්නේ අන්තර්හාර. ඊට පස්සේ එයා තමයි දෙනෝ පණිවිඩේ චාලක නියුරෝනේ. චාලක නියුරෝනෙන් ඒ කරන්න ඕන දේ අරන් එනවා අදාළ කරන ස්ථානේ. කරන ස්ථානේ කියන්නේ කාරකය. කාරක වෙන්නේ එක්ක ගාන්ති එහෙම නැත්නම් පේශි. දැන් මේ වෙලාවේ මගේ අත කියලා හිතන්න. මෙතන පිච්චුණා. මම ෂණිකව අත ඉවතට ගත්තා. මේක හිතන්න කලින් වෙන්නේ. එතකොට ටක් ගාලා මෙතනින් දැනෙන රත් වෙනවා. මෙහෙම පණිවිඩය එනවා මෙතෙන්ට. මෙතන ඉන්න කවුද? මේ එන්න පණිවිඩය එන්නේ කවුද? සංවේදක නියුරෝනේ. මෙතන ඉන්න අන්තර්හාර සුසුම්නාවේ. එයා පණිවිඩය දෙනවා චාලක නියුරෝනේට. එයා මෙතෙන්ට අරගෙන ගිහලා කියනවා පේශියට වහාම අත ගන්න එක. එතකොට පේශියෙන් ටක් ගාලා අත ඉවතට ගන්න. ඔන්න ඕක තමයි මාර්ගය. හරිද? එතකොට මේ වගේ මාර්ගයට කියන නම තමයි ප්‍රතීක ඡාපය. එතකොට සම නැත්නම් ප්‍රතිග්‍රාහකේ සංවේදක නියුරෝනේ, අන්තර්හාර නියුරෝනේ, චාලක නියුරෝනේ, කාර්යය. මේ චාලක නියුරෝන්ට සමහර පොත්වල අපවාහී නියුරෝනේ කියලා කියනවා. හරිද? ඒක නැත්තත් කමන්නේ සංවේදක නියුරෝනේ හා චාලක නියුරෝනේ කියලා මතක තියාගන්න. එතකොට මේ ස්නායු පද්ධතියට අදාළ ප්‍රශ්නයක්. ස්නායු පද්ධතියට අදාළ ප්‍රශ්නයක්. එතකොට ප්‍රතීක ක්‍රියා කියන්නේ මතක තියාගන්න මොළය දන්නේ නැහැ. මොළය දන්නේ පස්සේ. පස්සේ තමයි සමහරවිට අපි දන්නේ මොකටද පිච්චුනේ. අපි එහෙම හොයලා බලන්නේ පස්සේ. පිච්චුනාට පස්සේ. පිච්චෙන්න කලින් අපි අත ඇදලා ගන්නවා. වැඩි වෙලාවක් මේ වෙන්නේ නැති. ඊට පස්සේ තමයි අපි හොයලා බලන්නේ. මොකටද පිච්චුනේ? මොකේද අත ගෑවුනේ? එහෙම. අපි දැන් වගේ ප්‍රතීක ක්‍රියාවලට උදාහරණ ලියන්නේ කිව්වොත් තව දැන් මේක තමයි පිළිතුර. හරිද? ප්‍රතීක ක්‍රියාවලට උදාහරණ ලියන්න කිව්වොත් අපිට කියන්න පුළුවන් මේවා. රත් වූ යමක අත ගැටුණු විට අත ඉවතට ගැනීම. ඇසට යමක් පැමිණෙන විට ඇසිපිය වැසීම නැත්නම් හිස වහාම වෙනතකට හැරවීම. ඔයගොල්ලෝ හිතලානේ මේ කරන්නේ. ඇහැට මොකක් හරි එනවනම් ෂණිකව ඇසිපිය වැහෙනවා. රසවත් ආහාරයක සුවඳ දැනුණු විට කටට කෙලෙහිනීම. හරිද? පාදයේ කටුවක් ඇනුණු විට වහාම පාදයේ එසවීම. මදුරුවෙක් දෂ්ට කළ විට මදුරුවෙක් හරි මොකෙක් හරි දෂ්ට කරාම අතින් පහරක් ගැසීම. සමහරවිට ගහලා ඉවර වෙලා තමයි බලන්නේ කවුද කියලා. බලනකොට මදුරුවෙක් නොවෙන්නත් පුළුවන්. හරිද? එහෙම අපි හිතන්නේ නැහැ. හිතන්නේ පස්සේ. මොලේ මැදිහත් වීමකින් තොරව. දැන් අපි ඒවට කියනවා ප්‍රතීක ක්‍රියා. තව ඔය ධනිස් ගැස්ම කියලා එකක් තියෙනවා. මේ ධනිසට ගහුවම කකුල උඩ යනවා. හරිද? ධනිසේ පල්ලෙහාට ස්නායු තියෙන තැනකට ඒවා ප්‍රතීක ක්‍රියා. හරි. දැන් ඊළඟට අහනවා ඊළඟ ප්‍රශ්නේ කපාල ප්‍රතීක ක්‍රියා සඳහා උදාහරණයක් ලියන්න. කපාල ප්‍රතීක ක්‍රියාවක් කියන්නේ දරුවෝ මම දැන් ඕගොල්ලන්ට කිව්වනේ ස්නායු පද්ධතිය බෙදනවා කියලා කොටස් දෙකකට මධ්‍ය ස්නායු පද්ධතිය හා පර්යන්ත ස්නායු පද්ධතිය කියලා. එතෙන්දි මම කියන්නේ පර්යන්ත ස්නායු පද්ධතිය ආපහු කොටස් දෙකකට බෙදනවා. කපාල ස්නායු යුගල් 12යි
සුසුම්නා ස්නායු යුගල් 31යි. මේ කපාල ස්නායු කියන්නේ මොළයෙන් පටන් අරගෙන පල්ලෙහාට දිවෙන ස්නායු යුගල් 12කට. මෙන්න මේවා මගින් සිද්ධ වෙන හැබැයි මොළේ දන්නේ නැහැ. මොළේ හරහා යනවා මොළේ දන්නේ නැහැ. අන්න ඒ වගේ ප්‍රතීක ක්‍රියාවලට කියන කපාල ප්‍රතීක ක්‍රියා. කපාල ප්‍රතීක ක්‍රියාවලට තුනක්ම ඔයගොල්ලෝ ලියා ගන්න උදාහරණ එකක් තමයි ඇසට යමක් පැමිණෙන විට ෂණිකව ඇසිපිය වැසීම. හරිද? ඇසට යමක් පැමිණෙන විට ෂණිකව ඇසිපිය වැසීම. තව එකක් තමයි කිවිසීම. දැන් අපි නාහෙට හරි දැන් ඔයගොල්ලෝ දන්නවනේ මේ ගෙදර මිරිස් බදිනවා. මිරිස් බදින වෙලාවක අපි හිතුවත් නොහිතුවත් අපිට නවත්ත ගන්න බෑ කිඹුහුන් යන. කිවිසෙනවා. කිවිසීම. තව එකක් තමයි රසවත් ආහාරයක සුවඳ දැනුණු විට කටට කෙලෙයිනීම. මේවා මොළයත් එක්ක සම්බන්ධ ස්නායු වලින් සිද්ධ වෙන්නේ අපි ඒවට කියන කපාල ප්‍රතීක ක්‍රියා. මෙන්න කපාල ප්‍රතීක ක්‍රියා සඳහා උදාහරණ එකක් නෙමෙයි ඔන්න තුනම ලියාගෙන තියාගන්න. හරිද? එහෙනම් ඔන්න ප්‍රශ්න වලට උත්තරත් ලියන්න දරුවෝ නොලිය ඉන්න එපා. ලියන තරමට තමයි ඕගොල්ලන්ට මේවා මම ඕගොල්ලන්ට කිව්වනේ මේ පේපර් ක්ලාස් එක ඉවර වෙනකොට ඕගොල්ලෝ ගාව තියෙන්න ඕන මහ විශාල ෆයිල් එකක්. හරිද? පේපර් ක්ලාස් එක ඉවර වෙනකොට සාමාන්‍යයෙන් තියෙන ෆයිල් එකේ මම සයිස් එක කියන්න ඕන්න ඔච්චර විතර වෙනවා. මේ පේපර් ක්ලාස් එක ටික ඉවර වෙනකොට අඩුම තරමේ ඕගොල්ලෝ ගාව තියෙන ෆයිල් එක මෙන්න මෙච්චරවත් එනවා. එහෙමනම් ඕගොල්ලෝ යමක් කරා කියලා අපිට සතුටු වෙන්න පුළුවන්. කියන්නේ විභාගයකදී හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන් කියලා අපිට හිත හදා ගන්න පුළුවන්. සතුටු වෙන්න පුළුවන්. එහෙම නැතුව නිකන් කොළ ගුලියක කොළ කෑල්ලක ලියලා කොළ ගුලි කරලා විසි කරලා හරි නිකන් කොහේ හරි පැත්තක දාලා හරි තිබුණොත් නම් මේ කරන වැඩේ ඉච්චර ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. හරිද? ඒක නිසා කරන දේ හරියට කරන්න, ප්‍රශ්න වලට අංක දාන්න, උත්තර හරියට ලියන්න. එහෙම ගියොත් පිළිවෙලකට ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵලයකට යන්න පුළුවන්. මේක හැමදාම කියනුනේ කරන ප්‍රශ්න පත්‍ර දැන් මේ කාලෙට ගොඩක් වෙලාවට ප්‍රශ්න පත්‍ර print කරගන්න බැහැ. හරිද? මේව කරන්නේ කියන්නේ ගොඩක් වෙලාවට තියා අපහසු තත්ත්වයන් තියෙනනේ මම දැක්කා පහුගිය දවස්වලත් ඔය ලොක්ඩවුන් නැවැත්තුවට පස්සේ කියන්නේ සංචරණ සීමා ඉවර වුණාට පස්සේ වැඩිම පෝලිං ඉන්න එක තැනක් තමයි කමියුනිකේෂන් වලට ගිහිල්ලා ඒ බඩු ගන්න print out ගන්න ගොඩාරියක් අම්මලා තාත්තලා මහන්සි වෙනවා. මොකද හැම ගෙදරකම printer නැහැනේ. printer නැහැ, photocopy machine නැහැ. එහෙම තිබුණා නම් ඉතින් වටිනවා. හරිද? එහෙම වටකමක් තියෙනම් අනිවාර්යෙන් ගන්න හැකියාවක් තියෙනවා. මොකද මේ කාලේට ගොඩාක් වටිනවා. මේ අර photocopy machine වල photocopy ගහන මට්ටමට ලාභ printer තියෙනවා. රුපියල් 25000ක් විතර තියෙනම් අතේ අපිට පුළුවන් ඒ වගේ printer එකක් ගන්න. හරිද? එහෙම printer එකක් ළඟ තියෙනම් සෑහෙන්න වටිනවා. ඕන වෙලාවක print out එකක් ගත්තා paper එක කරා යන්න ඕන නැහැ. ඇත්තටම මේ photocopy machine එකේ යන ගානවත් යන්නේ නැහැ. photocopy එකක් ගන්න ගියත් රුපියල් 4-5ක් දෙන්න ඕනනේ පිටට. මේ කාලේට වටිනවා මේ වගේ දෙයක් තියෙනවා. හරිද? එහෙම නැත්තම් ඒ ගැන සැලෙන්න එපා. ප්‍රශ්නේ ලියන්න ඕනේ අංකේ දාලා උත්තරේ ලියන්න. ඒක හරි වටිනවා. හරිද? එතකොට අපේ ඔළුවට යන ප්‍රමාණය අපේ කඩදාසියේ සටහන් වෙනවා වගේම අපේ ඔළුවටත් ඒන් ටිකක් යනවා. ඒක තමයි වෙන්න ඕනේ. දැන් අපි කඩදාසියෙත් ලියන්නේ නැත්තම් ඔළුවට යන ප්‍රමාණය එච්චරවත් නැහැ. මොකද අපි නොසලකා හැරලානේ. අපි නොසලකා හරින තරමට අපිට ඒ යන ප්‍රමාණය අඩුයි. මතකයට යන ප්‍රමාණය. හරිද? අපි සලකන තරමට යම් සිදුවීමකට දෙන බර වැඩි නම් අපි ඒක මනින ප්‍රමාණය අපි මනසින් ඒක ගන්න ප්‍රමාණය වැඩි නම් ඒක මතකයට යන ප්‍රමාණය වැඩි. අපි මොනවා හරි දෙයක් දැන් ඔයගොල්ලෝ සමහර දේවල් ගොඩාක් මතක හිටින්න හේතුව ඒකයි. ඔයගොල්ලෝ ඒක ගැන හිතලා තියෙනවා. හරිද? මෙහෙම වුණොත් මෙහෙම නෙමෙයි නැත්තම් මොනවා හරි දෙයක් දැක්කොත් ඒක ගැන හිතලා තියෙනම් ආයි ජීවිත කාලෙම සමහර දේවල් මතකේ තියෙන්න පුළුවන්. එහෙම නැහැ. ඒ ගැන වැඩි හිතන්නේ නැත්තම්. ඒකයි තියෙන්නේ. හරිද? ඒක නිසා මේ ඒක ගැන සැලකිලිමත් වෙන්න. හරිනේ? එහෙනම් මේ ප්‍රතීක ඡාපය ලිව්වොත් මෙතන ප්‍රතිග්‍රාහකය, සංවේදක නියුරෝනය, අන්තර්හාර නියුරෝනය, චාලක නියුරෝනය, කාරකය. සම ඊට පස්සේ සංවේදක නියුරෝනය, අන්තර්හාර නියුරෝනය, චාලක නියුරෝනය, අතේ පේශි. සමෙන් පටන් ගන්න සංවේදක නියුරෝනය, අන්තර්හාර නියුරෝනය, චාලක නියුරෝනය ඊට පස්සේ අතේ පේශි. ඊට පස්සේ තුන්වෙනි එක කපාල ප්‍රතික්‍රියා කිවිසීම,
ඇසට යමක් පැමිණෙන විට ශනිකව ඇසිපිය වැසීම, රසවත් ආහාරයක සුවඳ දැනුන විට කටට කෙලෙයිනි. හරි. අපි යනවා ඊළඟට 10 වසරේ විෂය කොටසකට 10 වසරේ 13 වෙනි පාඩම. මතක හැටියට 13 වෙනි පාඩම තමයි ප්‍රජනනය. 10 වසරේ ප්‍රජනනය පාඩමේ ප්‍රශ්නය. හරිද? ඔව් ප්‍රජනනය පාඩම. අපි බලමු මේකේ තියෙන්නේ මොකද්ද කියලා. ආර්තවය යනු ස්ත්‍රී ප්‍රජනක පද්ධතිය ආශ්‍රිතව සිදුවන සුවිශේෂී ක්‍රියාවලියකි. ආර්තවය යනු ස්ත්‍රී ප්‍රජනක පද්ධතිය ආශ්‍රිතව සිදුවන සුවිශේෂී ක්‍රියාවලියකි. ආර්තව චක්‍රයේදී ගර්භාෂය තුල ප්‍රධාන වෙනස් වීම් අවධි 3ක් යටතේ සිදුවේ. අවධි 3ක්. පහත එක් අවධියේදී බලපාන හෝමෝනීය බැගින්ඩ යන්නේ. දැන් ඔය අපිට තියෙන පද්ධති පාඩම් එක්ක සම්බන්ධ විෂය කරුණු වලින් අමාරුම කොටසක් තමයි මේ ස්ත්‍රී ප්‍රජනක පද්ධතියත් එක්ක තියෙන මේ ආර්තව චක්‍රය. ආර්තව චක්‍රය කියන්නේ දින 28කට වරක් ඩිම්බකෝෂය හා ගර්භාෂය සම්බන්ධ වී සිද්ධ වන චක්‍රීය ක්‍රියාවලියක්. හරි ආර්තවය කියලා අපි සලකන්නේ ඒක. ආර්තව චක්‍රයේ ලිංගික වශයෙන් වැඩිවියටපත් වෙච්ච ස්ත්‍රියකගේ ප්‍රජනක පද්ධතිය ආශ්‍රිතව සිද්ධ වන දින 28කට වාරයක් සිද්ධ වන චක්‍රානුකූල ක්‍රියාවලිය. ආර්තව චක්‍රය කියලා කියන්නේ. හරිද? ආර්තව චක්‍රය සම්පූර්ණ වෙන ආසන්න වශයෙන් දවස් 28ක් ගත වෙනවා. හරියටම දවස් 28 කියන්න බෑ. මේ ආර්තව චක්‍රයේදී ස්ථාන දෙකක වෙනස් වීම සිද්ධ වෙනවා ප්‍රජනක පද්ධතියේ. ස්ත්‍රී ප්‍රජනක පද්ධතියේ ස්ත්‍රීන්ගේ ස්ථාන දෙකක වෙනස් වීම සිද්ධ වෙනවා. එකක් තමයි ඩිම්බකෝෂය ඇතුළේ. අනිත් එක තමයි ගර්භාෂය ඇතුළේ. ටිකක් අමාරුයි මතක තියාගන්න ගොඩක් අමාරුයි. දැන් 11 අයට මේක මතක නැතුව ඇති. හරිද? දැන් 11 ගොඩ කාලෙකින් 10 වසරේ මේක කරේ නෑනේ. ඒ කියන්නේ මතක පාඩම් කරේ නැත්තම් මතක නැතුව ඇති. එතකොට ඒකයි කියන්නේ පේපර් කිරීමේ වැදගත්කම ඒකයි. හරිද? අමතක දේවල් නැවත මතක් වීම. පාඩම් නොකරුවත් ගැටලුවක් නැහැ එතකොට. එතකොට දැන් ආර්තව චක්‍රයේදී ඩිම්බකෝෂය තුල සිද්ධ වෙන වෙනස් වීම අවධි දෙකකට බෙදනවා. ඒ අවධි දෙක තමයි සියුනික අවධිය හා ලියුටියල් අවධිය. සියුනික අවධිය හා ලියුටියල් අවධිය. සියුනික අවධිය තියෙන්නේ 0 දවසේ ඉඳලා 14 වෙනි දවස දක්වා. ලියුටියල් අවධිය තියෙන්නේ 14 වෙනි දවසේ ඉඳලා 28 වෙනි දවස දක්වා. සියුනික අවධියේදී වෙන්නේ ඩිම්බකෝෂය ඇතුලේ ඩිම්බයක් ටික ටික වර්ධනය වෙන එක. හරිද? දැන් ඩිම්බකෝෂය මම පොඩ්ඩක් මේ බෝඩ් එක මකන්නම්. දැන් අපි මෙහෙම ඩිම්බකෝෂය ඇන්දොත් මේ ඩිම්බකෝෂයේ තියෙනවා පොඩි ළමයෙක්, ඒ කියන්නේ ගැහැණු ළමයෙක් ඉපදෙන අවස්ථාවේ එයාගේ ඩිම්බකෝෂයේ හටගන්න සියුනිකා, ප්‍රාථමික සියුනිකා කියන කුඩා ව්‍යුහ. ඒවා ලක්ෂ ගණනක් තියෙනවා. ලක්ෂ 2ක් ලක්ෂ 4ක් අතර ප්‍රමාණයක්. මේ ප්‍රාථමික සියුනිකා තමයි කවදා හරි දවසක ඩිම්බයක් බවට පත් වෙන්නේ. හරිද? හැබැයි ඩිම්බයක් බවට පත්වීම ආරම්භ වෙන්නේ ගැහැණු දරුවෙක් වැඩිවියටපත් වෙන දවසේ ඉඳලා. වැඩිවියටපත් වෙනවා. එහෙම නැත්නම් අපි ඒකට කියනවා මල්වර වෙනවා කියලා. මල්වර වෙනවා කියන්නේ පළවෙනි වතාවට ඩිම්බකෝෂයෙන් ඩිම්බයක් පිට වෙනවට. පළවෙනි වතාවට ඩිම්බකෝෂයෙන් ඩිම්බයක් පිට වෙනවට කියන නම තමයි මල්වර වීම. හරිද? මල්වර වෙන උනාට පස්සේ ඉඳලා තමයි පටන් ගන්න මේ ප්‍රාථමික සියුනිකා, මේ සියුනිකා වලින් ඩිම්බ නිපදවීම. එතෙන්දී 0 දවසේ ඉඳලා 14 වෙනි දවස දක්වා මේ සියුනිකා, ප්‍රාථමික සියුනිකා ටික ටික ලොකු වෙලා ඇති වෙනවා ද්විතීක සියුනිකාවක්. ද්විතීක සියුනිකාවක් තව දුරටත් ලොකු වෙලා මෙහෙම ඇති වෙනවා ග්‍රාෆීය සියුනිකාවක්. මෙන්න මේ ග්‍රාෆීය සියුනිකාව. දැන් හොඳට අහගන්න සියුනිකා, ප්‍රාථමික සියුනිකා, ද්විතීක සියුනිකා, ග්‍රාෆීය සියුනිකා. මේ ග්‍රාෆීය සියුනිකා ක්‍රමයෙන් ඩිම්බකෝෂ බිත්තිය ගාවට ඇවිල්ලා ඩිම්බකෝෂ බිත්තියෙන් එළියට මේ ග්‍රාෆීය සියුනිකාව පුපුරලා එළියට එනවා මොකද්ද? ඩිම්බ ශෛලය. හොඳට මතක තියාගන්න. ප්‍රාථමික සියුනිකාව
ග්‍රාපීය සිවුනිකා බවට පත් වෙලා ඒක ප්‍රාථමික සිවුනිකා ද්විතීයික සිවුනිකා බවට පත් වෙලා ඊට පස්සේ ග්‍රාපීය සිවුනිකා බවට පත් වෙලා ඒ ග්‍රාපීය සිවුනිකාව ඩිම්බ කෝෂයේ බිත්තිය කෙළවරට ඇවිල්ලා පුපුරලා ඩිම්බය එළියට පිට කරනවා. ඩිම්බය කියන්නේ රවුම් සෛලයක්. රවුම් සෛලයක් ඒකේ මැද තියෙන ඩිම්බ න්‍යෂ්ටි. මෙන්න මේ ප්‍රාථමික සිවුනිකාවක් ද්විතීයික සිවුනිකාව ග්‍රාපීය සිවුනිකාව බවට පත් වෙලා ඩිම්බයක් උදාහරණ තෙක් කාලයට කියන්නේ සිවුනික අවධිය. සිවුනික අවධිය. මේක සිද්ධ වෙන්නේ ඩිම්බ කෝෂය ඇතුළේ. මම මේ ඩිම්බ කෝෂය ඇතුළේ ගැන තාම කතා කරන්නේ. සිවුනික අවධිය. හරිද? සිවුනික අවධිය. ඊට පස්සේ මේ ඩිම්බ කෝෂය ඇතුළේ ඉතුරු වෙනෝනේ මේ ඩිම්බය එළියට ආවට පස්සේ මේ එළියට එන්නේ ඩිම්බ කෝෂය මෙතන තියෙන මෙහෙම පැලෝපීය නාලේ පටන් ගන්න තැන. මෙහෙ. මෙන්න මේ පැලෝපීය නාලේ ඇතුළට තමයි මේ ඩිම්බේ ඇතුල් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ ඉතුරු කොටස මේ ග්‍රාපීය සිවුනිකාව මේ ද්විතීයික සිවුනිකාව ග්‍රාපීය සිවුනිකාව වල ඩිම්බේ එළියට ආවට පස්සේ ඉතුරු ටිකට අපි කියන්නේ පීත දේහය කියලා. පීත දේහය. පීත දේහය ක්‍රමයෙන් ටික වෙනස් වෙලා හැදෙන ශ්වේත දේහය. ශ්වේත දේහය බවට පත් වෙලා ක්‍රමයෙන් නැති වෙලා නොපෙනිය. මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ට යන දවස් ටිකට අපි කියන්නේ දවස් 14යි මෙතන ඉඳලා බිඳුවේ ඉඳලා 14 මෙතන ඉඳලා 28. මෙන්න මේ ටිකට අපි කියනවා ලියුටියල් අවධිය. ලියුටියල් අවධිය. එහෙනම් ඩිම්බ කෝෂය ඇතුලේ අවධි දෙකක්. මොනවද අවධි දෙක? පළවෙනි අවධිය තමයි සිවුනික අවධිය. සිවුනික අවධිය කියන්නේ ප්‍රාථමික සිවුනිකාවක් ඩිම්බයක් දක්වා වර්ධනය වන අවධිය. දවස් 14යි. ලියුටියල් අවධිය කියන්නේ ඩිම්බය පිට වූ පසු ඉතුරු වන අපි ඒකට කිව්වා පීත දේහය. පීත දේහය ක්‍රමයෙන් ශ්වේත දේහය බවට පත් වී නොපෙනී යන තෙක් ගත වන අවධියට කියනවා ලියුටියල් අවධිය. හරිද? මේ ඩිම්බය පිට කරන වෙලාවේ 14 වෙනි දවසේදී හෝමෝන දෙකක් ඉහළ යනවා. හරිද? එතකොට මේ හෝමෝන දෙක තමයි ලුටෙයිකරණ හෝමෝනය හා සිවුනික උත්තේජක හෝමෝනය. ඔයගොල්ලෝ ගාව පොත තියෙන පොතේ පෙරලා ගන්න 54 වෙනි පිටුව 10 වසරේ. ඒකේ තියෙනවා 54 වෙනි පිටුව. ලුටෙයිකරණ හෝමෝනය හා සිවුනික උත්තේජක හෝමෝනය LH හා FSH. මේ දෙකම පිටියුටරි ග්‍රන්ථිය මොලෙන් නිපද වෙන හෝමෝන දෙකක්. හරිද? මේ හෝමෝන දෙකෙන් තමයි ඔය අවධිය පාලනය කරන්නේ. මේ ඩිම්බ කෝෂය තුළ සිද්ධ වන වෙනස් වීම් පාලනය කරන්නේ. ඒක ඔයගොල්ලන්ට හොඳට බලා ගන්න පුළුවන්. ඩිම්බය මෝචනය වෙන අවධියේ තමයි LH හා FSH කියලා යන්නේ. ඊළඟට මේ සිවුනික අවධියේදී හොඳට මතක තියාගන්න මේවා. සිවුනික අවධියේදී ඩිම්බ කෝෂයෙන් ශ්‍රාවය වෙන හෝමෝන තමයි ඊස්ට්‍රජන්. ලියුටියල් අවධියේදී ඩිම්බ කෝෂයෙන් ශ්‍රාවය වෙන හෝමෝන තමයි ප්‍රොජෙස්ටෙරෝන්. සිවුනික අවධියේදී ඊස්ට්‍රජන්, ලියුටියල් අවධියේදී ප්‍රොජෙස්ටෙරෝන්. ඔය මම කතා කරේ ඩිම්බ කෝෂයේ සිද්ධ වන වෙනස් වීම. ඩිම්බ කෝෂයට පල්ලෙහායින් තියෙන ගර්භාෂය. ගර්භාෂයේ සිද්ධ වෙන වෙනස් වීම අපි බෙදනවා අවධි තුනකට. මේකත් එක්කම ගර්භාෂයත් වෙනස් වෙනවා. දැන් මේ සූදානම් වෙන්නේ ළමයෙක් හදන්න. ළමයෙක් හදන්න අවශ්‍ය මූලික ක්‍රියාවලි මේ යන්නේ. හරිද? ඔයගොල්ලෝ දන්නවා පුරුෂයාගේ ඇඟ ඇතුලේ නෙමෙයි ළමයා හැදෙන්නේ. ළමයා වර්ධනය වෙන්නේ දවස් 280ක් ස්ත්‍රියගේ ශරීරය තුල. ස්ත්‍රියගේ ගර්භාෂය ඇතුලේ තමයි මේ ක්‍රමයෙන් භ්‍රූණය වර්ධනය වෙලා සම්පූර්ණ දරුවෙක් බවට පත් වෙන්නේ. එතකොට ඒකට මේ ගර්භාෂය සූදානම් වෙනුනේ. ඒකේ පළවෙනි පියවර තමයි මේක. ඩිම්බය. මේ ඩිම්බය කොහේ හරි තියෙන ශුක්‍රාණුවක් එක්ක එකහු වුණොත් විතරයි යුක්තාණුවක් ඇදිලා එයා බෙදිලා ළමයෙක් හැදෙන්නේ. එතකොට ඒකට ගර්භාෂය සූදානම් වෙනවා. ඒ සූදානම් වීම අවධි 3ක් යටතේ සිද්ධ වෙනවා. මෙහි වෙනස් වෙනකොට ඒකත් එක්ක ගර්භාෂයත් වෙනස් වෙනවා. මේ දෙක එකට යන්නේ. හරිද? ගර්භාෂයේ සිද්ධ වෙන අවධි 3 අපි බෙදනවා කොටස් වලට ආර්තව අවධිය, ප්‍රගුණන අවධිය, ශ්‍රාවී අවධිය. මේ ගර්භාෂය වෙනස් වෙනකොට ගොඩක් වෙලාට ගර්භාෂය කියන්නේ මල්ලක් මෙහෙම. හරිද? ඔයගොල්ලෝ බලන්න ස්ත්‍රී ප්‍රජනක පද්ධතියේ ගර්භාෂය කොහොමද තියෙන්නේ කියලා ඔක්කොම ටික දැන් එකපාරට මෙතන කියන දේ පාඩමක් වෙන ඕනේ. ගර්භාෂය කියන්නේ මල්ලක්. මේ මල්ලේ තියෙනවා බිත්තියක් ඇතුලේ. ගර්භාෂ බිත්තිය එන්ඩෝමෙට්‍රියම් කියලා කියන ගර්භාෂයේ ඇතුළත බිත්තිය. මේ ඇතුළත බිත්තියේ ඝනකම අඩු වෙනවා මේ කාලයත් එක්ක. හරි ඩිම්බය පිට වෙන කාලෙට ඝනකම ගොඩක් වැඩි වෙනවා. එහෙම එන්න ඝනකම් වැඩි වෙනවා. ආයිත් දවස් ගාණක් ගිහිලා ඒක කඩාගෙන කෑලි වලට කැඩිලා යෝනි මාර්ගය හරහා පිට වෙලා යනවා. ආයිත් මුල ඉඳලා ඒ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. එහෙම ඔක සිද්ධ වෙන්නේ ආර්තවේදී ওই විදිහට ගර්භාෂය වෙනස් වෙනවා. ඒ වෙනස් වීම අවධි 3ක් යටතේ. ඒ අවධි 3 තමයි ආර්තව අවධිය, ප්‍රගුණන අවධිය, ශ්‍රාවී අවධිය.
ආර්ථව අවධිය තියෙන්නේ බිඳුව දවසේ ඉඳලා 4 වෙනි දවස දක්වා. ආර්ථව අවධිය සාමාන්‍යයෙන් තියෙන දවස් 4ක් වගේ. බිඳුව ඉඳලා 4. හරිද? ඒ දවස් 4 දී වෙන්නේ ගර්භාෂ බිත්තියේ පටක විකාදනය වෙලා කැඩිලා රුධිරය සමග සංසේචනය වූ ඩිම්බය සමග පිට වී යා. ආර්ථවය කියන්නේ ඒක. ආර්ථවය කියන්නේ යෝනි මාර්ගය හරහා සංසේචනය වූ ඩිම්බයයි ගර්භාෂයේ කොටසුයි රුධිරය සමග පිට වෙලා යනවා. හරිද? ඔසප් වෙනවා කියන්නේ ඒකට. ඔසප් කාලය කියන්නේ එතකොට ආර්ථව අවධිය. ආර්ථව අවධිය තියෙන්නේ බිඳුවේ ඉඳලා 4 වෙනි දවස දක්වා. ඊට පස්සේ 4 වෙනි දවසේ ඉඳලා 14 වෙනි දවස දක්වා අපි කියන්නේ ප්‍රගුණන අවධිය. දැන් ගර්භාෂයේ ඇතුළත බිත්තිය ගියා. රුධිරයත් එක්ක පිට වෙලා යෝනිම. දැන් ගර්භාෂයේ ඇතුළත බිත්තිය තුනි. දැන් හදිසියෙවත් ඩිම්බයක් ඇවිල්ලා ළමයෙක් හැදෙන්න ගත්තොත් ගර්භාෂයේ අර සුපුරුදු පරිසර තත්ත්ව නැහැ. ඒ ළමයා කුෂන් එක වගේ ගර්භාෂයේ බිත්තිය ඝන වෙලා ඇතුළේ හිටියොත් තමයි මේ භ්‍රූණය එයා ආරක්ෂා වෙන්නේ. කම්පන වලින් බාහිරින් ලැබෙන බලයන් වලට ආරක්ෂා වෙන්න නම් ගර්භාෂ බිත්තිය හොඳට ඇතුළේ හැදිලා තියෙන්න ඕනේ. ඒක තමයි ළමයා දවස් 200 ගාණක් ටික ටික වර්ධනය වෙන්නේ. ඒක නිසා ගර්භාෂ බිත්තිය ක්‍රමයෙන් වර්ධනය වෙන්න ඕන. දැන් ඕගොල්ලෝගේ පොතේ මෙන්න මේම තියෙනවා. මේ රූපේ. මෙන්න මේ තියෙන ගර්භාෂ බිත්තියේ පටක දිය වෙලා යන. මේ තියෙන ආර්ථව අවධිය පළවෙනි දවස් 4. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් එන්න ගර්භාෂ බිත්තිය ටික ටික ලොකු වෙනවා. ලොකු වෙලා ආයිත් උපරිමයට අවිලා ආයිත් කැටිලා යනවා. ඕක තමයි වෙන්නේ මේ දවස් 28. මෙතන ඉඳලා මෙතෙන්ට. දවස් 28. හරිද? මේ තියෙන ආර්ථව අවධිය බිඳුවේ ඉඳලා 4 වෙනි දවස්. මෙන්න මෙතෙන් යනවා දවස් 28. හොඳයි ආයි මෙතන ඉඳලා ආයි බිඳුව 4 මේ තියෙන්නේ. මේ තියෙන්නේ ඊට පස්සේ ප්‍රගුණන අවධිය 4 ඉඳලා 14. අර බිඳිලා ගියපු ගර්භාෂ බිත්තිය නැවතත් වර්ධනය වෙන්න පටන් ගන්නවා. මේ ප්‍රගුණන අවධිය සඳහා බලපාන්නේ ඊස්ට්‍රජන් කියන හෝමෝන. ඒ බිඳුව ඉඳලා 14 දක්වා බිම්බකෝෂයෙන් ඉපදුන ඊස්ට්‍රජන් නේ. එහෙනම් ප්‍රගුණන අවධියට වැදගත් වෙන හෝමෝනය තමයි මතක තියාගන්න ඊස්ට්‍රජන්. හරිද? මම ඔකේ උත්තර ටික කියන්නම් දැම්ම ලියන්න එපා. ඊස්ට්‍රජන්. ඊට පස්සේ ප්‍රගුණන අවධිය ඉවර වෙලා ශ්‍රාවීය අවධිය. ශ්‍රාවීය අවධියේදී තවදුරටත් ගර්භාෂ බිත්තිය එන්න ලොකු වෙනවා. දැන් ප්‍රගුණන අවධියේදී ගර්භාෂ බිත්තිය ටික ටික වර්ධනය වෙනවා. සෛල ස්තර ගන්න වැඩි වෙනවා. ශ්‍රාවීය අවධියේදී තවදුරටත් සෛල ස්තර වැඩි වෙලා ග්‍රන්ථි වලින් මේ ඩිම්බ කෝෂයේ තියෙන ගර්භාෂ බිත්තියේ තියෙන ග්‍රන්ථි වලින් විවිධ ශ්‍රාවයන් නිපද වෙන්න ගන්නවා. ගර්භාෂය ඇතුලේ නිකන් ශ්‍රාවයන් එකතු වෙනවා. ඒවා තමයි අර ළමයා හැදෙන්න මේ කියන්නේ කලලය තැම්පත් වෙන්න අවශ්‍ය ශ්‍රාවයන්. ඒකේ ඒ වගේ ගතියක් තියෙන්න ඕන. ඒ ශ්‍රාවයන් නිපද වෙනවා. හරිද? ගර්භාෂ බිත්තිය තවදුරටත් ඝනකම් වෙනවා. ඒකට බලපාන්නේ මේ ශ්‍රාවීය අවධියට බලපාන්නේ ප්‍රොජෙස්ටරෝන්. ඔයගොල්ලන්ට පේන මෙන්න මේ කහ පාට තීරුව කහ පාට ප්‍රස්ථාරයෙන් යන්නේ ඊස්ට්‍රජන්. එහෙනම් ප්‍රගුණන අවධියට හේතුව තමයි ඊස්ට්‍රජන් වැඩි වීම. ශ්‍රාවීය අවධියට හේතුව තමයි ප්‍රොජෙස්ටරෝන් වැඩි වීම. ආර්ථව අවධියට හේතුව තමයි ආර්ථව අවධියට හේතුව තමයි ප්‍රොජෙස්ටරෝන් මට්ටම ශනිකව අඩු වීම. එහෙනම් දැන් අපි උත්තර ටික ලියමු. පළවෙනි එකේ කියන පහත එක් අවධියේදී බලපාන හෝමෝනේ ආර්ථව අවධිය ප්‍රොජෙස්ටරෝන් වරහන් ඇතුළේ ලියා ගන්න මට්ටම අඩු වීම කියලා. ආර්ථව අවධියට බලපාන හෝමෝනේ ප්‍රොජෙස්ටරෝන් වරහන් ඇතුළේ ලියා ගන්න මට්ටම අඩු වීම. මට්ටම අඩු වීම. හරිද? ඊට පස්සේ ප්‍රගුණන අවධිය ලියා ගන්න ඊස්ට්‍රජන් වරහන් ඇතුළේ ලියා ගන්න මට්ටම වැඩි වීම. ඊස්ට්‍රජන් මට්ටම වැඩි වීම. මට්ටම වැඩි වීම. ඊළඟට ශ්‍රාවීය අවධිය ප්‍රොජෙස්ටරෝන් මට්ටම වැඩි වීම. ප්‍රොජෙස්ටරෝන් මට්ටම වැඩි වීම. ඔන්න දැන් මම අද ඕගොල්ලන්ට ගොඩාක් විෂය කරුණු ටිකක් මතක් කරා මේ ප්‍රජනක මේ ස්ත්‍රී ප්‍රජනක පද්ධතිය ආශ්‍රිත. මේක ගොඩක් වටින කරුණක්. මොකද පේපර් වල ගොඩක් ඇවිල්ලා තියෙනවා. ආපු ඒවායින් ගොඩ දෙනෙක් උත්තර ලියපු නැති ප්‍රශ්න. හරිද? උත්තර ලියපු නැති ප්‍රශ්න මේවා. ගොඩක් අය බයයි මේවට උත්තර ලියන්න. බයයි හා අමතකයි. හරිද? හරි. අපි ඊළඟ කොටසට යමු. ලිංගිකව සම්ප්‍රේෂණය වන මාරාන්තික නොවන රෝගයක්. අපි ලිංගිකව සම්ප්‍රේෂණය වෙන රෝග ගැන කතා කරද්දී කතා කරනවා එකක් තමයි ඒඩ්ස්. හරිද? අපි කියන්නේ නතු කරගත් ප්‍රතිශක්ති ඌනතා සහ ලක්ෂණය. ඒඩ්ස්. ඊළඟට තව එකක් අපි කතා කරනවා ගොනෝරියාව හෙවත් සුදු බින්දුව. ඒක බැක්ටීරියාවක් නිසා හැදෙන්නේ බෙහෙත් තියෙනවා.
AIDS කියන්නේ වෛරසයක් මානව ප්‍රතිශක්ති ඌනතා වෛරසය නිසා ඇති වෙන්නේ ඒකට බෙහෙත් නැහැ. හරිද? ශරීරයේ ප්‍රතිශක්තිකරණ මට්ටම ක්‍රමයෙන් අඩු වෙනවා. තව එකක් තමයි herpes. herpes කියන්නේ වෛරසයක් බෙහෙත් නැහැ. නමුත් මාරාන්තික නැහැ. එහෙනම් ලිංගිකව සම්ප්‍රේෂණය වන මාරාන්තික නොවන රෝගය තමයි herpes. අපි ඉගෙන ගන්න ටිකේ herpes. ඊළඟ ප්‍රශ්නෙන් කියනවා ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝග වළක්වා ගැනීමට ගත හැකි ක්‍රියාමාර්ගය. ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝග වළක්වා ගැනීමට ගත හැකි ක්‍රියාමාර්ග මොනවද? පොතේ තියෙනවා කරන්න ඕන දේවල්. අපිට කරන්න පුළුවන් එකක් තමයි මොකද්ද? ලිංගික චර්යා සම්බන්ධයෙන් වගකීමෙන් කටයුතු කිරීම. ලිංගික චර්යා සම්බන්ධයෙන් වගකීමෙන් කටයුතු කිරීම. අපිට උත්තරේ ලියන්න පුළුවන් මේ විදිහට. ලිංගික චර්යා සම්බන්ධයෙන් වගකීමෙන් කටයුතු කිරීම. ප්‍රශ්නයක් අහලා තියෙන මොකද්ද? ශ්‍රාවීය අවධියට බලපාන පුතේ මේ ප්‍රොජෙස්ටෙරෝන් මට්ටම වැඩිවීම. හොඳයි. ශ්‍රාවීය අවධිය. ප්‍රොජෙස්ටෙරෝන් මට්ටම වැඩිවීම. ආර්තව අවධියට බලපාන්නේ ප්‍රොජෙස්ටෙරෝන් මට්ටම ශනිකව අඩුවීම. ප්‍රගුණන අවධියට බලපාන්නේ ඊස්ට්‍රජන් වැඩිවීම. ශ්‍රාවීය අවධියට බලපාන්නේ ප්‍රොජෙස්ටෙරෝන් මට්ටම වැඩිවීම. හරි. ඊළඟ D කොටස. ජීවීන් වර්ගීකරණය කිරීමේදී ප්‍රධාන ක්‍රම දෙකක් භාවිතා වේ. ජීවීන් වර්ගීකරණය. අපි ඒ කතා කරන්නේ මේ 10 වසරේ දෙවැනි පෙළ පොතේ පළවෙනි පාඩම. හරිද? ජීවීන් වර්ගීකරණයේ තියෙන 10 වසරේ දෙවැනි පෙළ පොතේ දෙවැනි අච්චු පොතේ පළවෙනි පාඩම විදිහට තියෙන ජීවීන් වර්ගීකරණය, ජෛව ලෝකය. ජීවීන් වර්ගීකරණය අපි පොඩි පන්ති වල ඉඳලා ඉගෙනගෙන තියෙන ජීවීන් වර්ගීකරණයේදී භාවිත කරන ප්‍රධාන ක්‍රම දෙක. ඒ ප්‍රධාන ක්‍රම දෙක තමයි ස්වභාවික වර්ගීකරණය සහ කෘත්‍රිම වර්ගීකරණය. වර්ගීකරණයේ ප්‍රධාන ක්‍රම දෙක ස්වභාවික වර්ගීකරණය හා කෘත්‍රිම වර්ගීකරණය. ස්වභාවික වර්ගීකරණය කියලා කියන්නේ ජීවීන්ගේ පරිණාමික බන්ධුතා. පරිණාමික බන්ධුතා කියන්නේ අතීතයේ සිට පැවතෙන නෑදෑකම්. පරිණාමික බන්ධුතා පදනම් කරගෙන ජීවීන් වර්ග කිරීම අපි කියනවා ස්වභාවික වර්ගීකරණය. කෘත්‍රිම වර්ගීකරණය කියන්නේ ජීවීන්ගේ බාහිර ලක්ෂණ පදනම් කරගෙන ජීවීන් වර්ග කිරීම. ජීවීන් සතු බාහිර ලක්ෂණ පදනම් කරගෙන ජීවීන් වර්ග කරනවා නම් අපි කියන කෘත්‍රිම වර්ගීකරණය. පරිණාමික බන්ධුතා පදනම් කරගෙන ජීවීන් වර්ග කරනවා නම් අපි ඒකට කියනවා ස්වභාවික වර්ගීකරණය. ස්වභාවික වර්ගීකරණය. දැන් මේකෙන් අහන දේ තමයි අහන ප්‍රශ්නේ තමයි අපිට මෙතනින් අහන එකක් තමයි ස්වභාවික වර්ගීකරණයකදී දක්නට ලැබෙන ප්‍රධාන ලක්ෂණය. එහෙනම් අපිට ලියන්න පුළුවන් ජීවීන් අතර පරිණාමික බන්ධුතා දැකගත හැකි වීම. ජීවීන් අතර පරිණාමික බන්ධුතා කියන්නේ නෑදෑකම් දැකගත හැකි වීම. එකයිනේ අහලා තියෙන්නේ. පරිණාමික බන්ධුතා දැකගත හැකි වීම. දෙවැනි එක. එදිනදා ජීවිතයේදී දිලීර ප්‍රයෝජනයට ගන්නා අවස්ථා සඳහා උදාහරණ. දිලීර ආහාර ලෙස එකක් කියන්න පුළුවන්. ආහාර ලෙස ඇගරිකස් නැත්නම් අපි කියන හතු. ආහාර ලෙස දිලීර ප්‍රයෝජනයට ගන්න අවස්ථාව. ප්‍රතිජීවක ඖෂධ අපිට ගන්න පුළුවන් පෙනිසිලින්. ප්‍රතිජීවක ඖෂධ උත්තර ලියා ගන්න පෙනිසිලින්. තව අපිට දිලීර ගන්න පුළුවන් මොන වටේ? ආහාර ලෙස ප්‍රතිජීවක ඖෂධ තව මොනවද? මධ්‍යසාර එහෙම නැත්නම් බේකරි කර්මාන්තේ ඊස්ට් ගන්න පුළුවන් නෑනේ. මධ්‍යසාර එහෙම නැත්නම් බේකරි කර්මාන්තයට අපිට ඊස්ට් ගන්න පුළුවන්. හරි. ඒවා ගන්න පුළුවන් උදාහරණ විදියට. රයිට්. හොඳයි. එහෙනම් දිලීර ප්‍රයෝජන ගන්න අවස්ථා කියලා අපිට ඒවා ගන්න පුළුවන්. කොහු කර්මාන්තයට. කොහු කර්මාන්තයට ගොඩක් වෙලාවට දිලීර නෙවෙයි ඉන්නේ. හරි.
ඒකෙදි කරන්නේ අපි පොල් කෙඳි තියෙන නැත්නම් ශාක කෙඳි තියෙන පොල් එලි වගේ ඒවා ජලයේ පල් කරනවා. එතෙන්දී නිර්වායු බැක්ටීරියා වලින් නිර්වායු සුද්ධජීවීන්ගෙන් පටන් අරගෙන ස්වායු සුද්ධජීවීන්ගෙන් කෙලවර විදිහේ ගොඩක් වෙලාවට බැක්ටීරියා තමයි අර පොල් කෙඳි එකිනෙක බැඳ තබන පෙක්ටින් කියන සංයෝගය පෙක්ටිනේස් කියන එන්සයිමේ මේව කරලා දාන්නේ. ඒ කියන්නේ දි รา පත් කරවන්නේ. ඒක ඇවිල්ලා බැක්ටීරියා වලට තමයි වැඩිපුර එන්නේ. දිලීර වලට අපි ගන්නෙ නෑ. දිලීර වලින් අර ටික හරි ඊස්ට් ගන්නවා මේ මධ්‍යසාර හා බේකරි කර්මාන්තයේදී. ඊට පස්සේ ඇගරිකස් හතු ආහාර වලට ගන්නවා. බැසිඩියෝමයිසිස් හතු වර්ග. ඊට පස්සේ තව එකක් මම කිව්වා පෙනිසිලින් ගන්නවා. පෙනිසිලින් හදන්න ගන්නවා. පෙනිසිලියම් කියන දිලීරය. පෙනිසිලින් කියන ප්‍රතිජීවක හදන්නේ පෙනිසිලියම් කියන දිලීරය. අන්න ඒ ටික ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ රූපයේ දැක්වෙන අපෘෂ්ඨවංශී සත්වය අයත් වංශය ආත්‍රොපෝඩා. එම වංශයේ සුවිශේෂී ලක්ෂණයක් සංදි සහිත උපාංග දැරීම. සංදි සහිත උපාංග දැරීම. කයිටීන් වලින් සෑදුණු බාහිර සැකිල්ලක් තිබීම. අපිට ලියන්න පුළුවන් එක ලක්ෂණය නෙවෙයි ලක්ෂණ කිහිපයක් ලියා ගන්න. සංදි සහිත උපාංග දැරීම, කයිටීන් වලින් සෑදුණු බාහිර සැකිල්ලක් දැරීම. අපිට ඒ වගේ ඒවා ගන්න පුළුවන්. හරි. 6 වෙනි ප්‍රශ්නේ. 6 වෙනි ප්‍රශ්නේ පොඩ්ඩක් ඔයගොල්ලන්ට මම වෙලාව දෙන්නම්. මම දැන් ගොඩාක් වෙලා කතා කරපු නිසා 6 වෙනි ප්‍රශ්නේ පොඩි වෙලාවක් දෙන්නම් කරගෙන යන්න. පටන් ගන්න බලන්න.
හරි අපි බලමුද ප්‍රශ්නේ. දැන් වෙලාව කියන්නේ ගොඩක්. විද්‍යුත් ඍණතාව ප්‍රශ්නයක්. X, Y, Z, A, G, L, J, E ආවර්තිතා වගුවේ පිළිවෙලින් එක ළඟ ඇති මූලද්‍රව්‍ය ගොනුවකි. සමහර වෙලාවට පේපර් වල එන්නේ ඔක අනුයාත මූලද්‍රව්‍ය කියලා එන්නේ. එක ළඟ තියෙන මූලද්‍රව්‍ය වලට කියන තව නමක් තමයි අනුයාත. මැදින් එක මූලද්‍රව්‍යයක් ඉවත් කර ඇත. මැදින් එක මූලද්‍රව්‍යයක් ඉවත් කරා කියන්නේ ඔය මතක තියාගන්න විද්‍යුත් නෝක පටල ගන්න ඕක පටල වුණොත් ඕගොල්ලන්ට මේ පාඩම මේ ප්‍රශ්නේ වරදිනවා. හරි. දැන් මේක 10 වසරේ 3 වෙනි පාඩමේ ප්‍රශ්නයක්. 10 වසරේ 3 වෙනි පාඩමේ. හරිද? විද්‍යුත් ඍණතාව කියන්නේ 10 වසරේ 3 වෙනි පාඩමේ. එතකොට මැදින් එක මූලද්‍රව්‍යයක් ඉවත් කළා. මැදින් එක මූලද්‍රව්‍යයක් ඉවත් කළා නම් ඒ ඇවිල්ලා බොහෝ වෙලාවට 8 වෙනි කාණ්ඩය වෙන්න ඕන. මොකද හේතුව අපි 8 වන කාණ්ඩයේ මූලද්‍රව්‍ය පිළිබඳ විද්‍යුත් ඍණතා සාකච්ඡා කෙරෙන්නේ නැහැ. 8 වෙනි කාණ්ඩයේදී විද්‍යුත් ඍණතාව කියන කරුණ මූලද්‍රව්‍ය 8 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පිළිබඳව සාකච්ඡා කරන්නේ නැහැ. මොකද විද්‍යුත් ඍණතාවයක් නැහැ 8 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වල. නැහැ කියන්නේ අපි ඒක ගැන කතා කරන්නේ නැහැ. ඒකට හේතුව විද්‍යුත් ඍණතාව තියෙන්නේ බන්ධන හදන මූලද්‍රව්‍ය වල. හරිද? දැන් අපි ඉස්සෙල්ලම බලමු මොකද්ද විද්‍යුත් ඍණතාව කියන්නේ. ඊට පස්සේ අපි යම් ප්‍රස්තාරයක විද්‍යුත් ඍණතාව කියලා කියන්නේ සහසංයුජ බන්ධනයකින් මූලද්‍රව්‍ය පරමාණු දෙකක් බැඳුණු විට එම බන්ධන ඉලෙක්ට්‍රෝනය තමා දෙසට ඇද ගැනීමට ඇති හැකියාව. සහසංයුජ බන්ධනයකින් මූලද්‍රව්‍ය යුගලක් බැඳුණු විට මූලද්‍රව්‍ය පරමාණු දෙකක් බැඳුණු විට එම මූලද්‍රව්‍ය එම බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල තමා දෙසට ඇද ගැනීමට ඇති හැකියාව. යම් මූලද්‍රව්‍යයක් දෙසට ඇද ගැනීමට ඇති හැකියාව එම මූලද්‍රව්‍යයේ විද්‍යුත් ඍණතාව ලෙස හඳුන්වනු ලැබේ. ඔකනේ විද්‍යුත් ඍණතාව කියන්නේ. දැන් එතකොට මෙතන අපි ඉගෙනගෙන තියෙන විද්‍යුත් ඍණතාව කියන විෂය කරුණ යටතේ ආවර්තයක් දිගේ වමේ ඉඳලා දකුණට යද්දි විද්‍යුත් ඍණතාව ක්‍රමයෙන් වැඩි වෙනවා කියලා. දැන් ආවර්තයක වමේ කියලා අපි තුන්වන ආවර්තය සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්. 8 වෙනි එක ගැන කතා කරන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. මෙන්න මෙහෙම සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්. එහෙනම් උඩම ඉන්නේ 7 වෙනි කාණ්ඩේ. මෙන්න මේ කන්ද මුදුනේ ඉන්නේ 7 වෙනි කාණ්ඩේ. එහෙනම් මෙයා 6 වෙනි කාණ්ඩේ. මෙයා 5 වෙනි කාණ්ඩේ. එහෙනම් මෙයා 4. ওই විදිහටනේ යන්නේ. ආපහු මෙතනින් පල්ලෙහාට යනවා කියන්නේ මෙයා පළවෙනි කාණ්ඩේ. ආයිත් මෙයා දෙවෙනි කාණ්ඩේ. 3 වෙනි කාණ්ඩේ. 4 වෙනි කාණ්ඩේ. කොහොමනේ යන්නේ? එහෙනම් අපි බලමු G කියන්නේ පළවෙනි කාණ්ඩයේ. ඔතන 8 වෙනි කාණ්ඩෙක් ගැන හලලා. මන්න ඒක අතරුණා නම් ඕගොල්ලෝ වරද්ද ගන්නවා. G පළවෙනි කාණ්ඩේ. L දෙවෙනි කාණ්ඩේ. J තුන්වෙනි කාණ්ඩේ. E 4 වෙනි කාණ්ඩේ. A 7 වෙනි කාණ්ඩේ. එහෙනම් මෙන්න මෙතන ඉන්නේ A. කන්ද මුදුනේ ඉන්නේ 7 වෙනි කාණ්ඩෙක් කෙනා. හරිද? මෙතන ඉන්නේ Z. පිළිවෙලින් ඉන්නේ. මෙතන ඉන්නේ Y. මෙතන ඉන්නේ X. ඒ විදිහට තියෙනවා. එහෙනම් අපි බලමු මෙයා 7 වෙනි කාණ්ඩේ නම් මෙයා 6 වෙනි කාණ්ඩේ. මෙයා 5 වෙනි කාණ්ඩේ. මෙයා 4 වෙනි කාණ්ඩේ. මෙයා පළවෙනි කාණ්ඩේ, දෙවෙනි කාණ්ඩේ, 3 වෙනි කාණ්ඩේ, 4 වෙනි කාණ්ඩේ. ඔන්න අපි කාණ්ඩ ටික හොයාගත්තා. හරි. එහෙනම් අපි ප්‍රශ්න වලට උත්තර ලියමු. විද්‍යුත් ඍණතාව යන්න පැහැදිලි කරන්න. පළවෙනි ප්‍රශ්නේ කියන්නේ විද්‍යුත් ඍණතාව යන්න පැහැදිලි කරන්න. ලියන්න. මූලද්‍රව්‍ය පරමාණුවක් සහසංයුජ බන්ධනයකින් බැඳුණු විට එම බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල තමා දෙසට ඇද ගැනීමට ඇති හැකියාව.
මූලද්‍රව්‍ය පරමාණුව සහ සංයුජ බන්ධනයකින් බැඳුණු විට බන්ධන ඉලෙක්ට්‍රෝන තමා දෙසට බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල තමා දෙසට ඇද ගැනීමට ඇති හැකියාව. එහෙම ලියා ගන්න. මූලද්‍රව්‍ය පරමාණුව සහ සංයුජ බන්ධනයකින් බැඳුණු විට බන්ධන ඉලෙක්ට්‍රෝන තමා දෙසට ඇද ගැනීමට ඇති හැකියාව. දෙවෙනි එක විද්‍යුත් ඍණතාව පිළිබඳව මෙහි සඳහන් නොවන මූලද්‍රව්‍ය කුමන කාණ්ඩයට අයත් වේද? 8 වන කාණ්ඩය. 8 වන කාණ්ඩය. 8 වන කාණ්ඩය ගැන අපි විද්‍යුත් ඍණතාව කතා කරන්නේ නැහැ. ඊළාට ඔයගොල්ලන්ට අහන්න පුළුවන් මෙතන තව ප්‍රශ්නයක්. මට ඇහෙන හිතන ප්‍රශ්න. මේ අහන්න පුළුවන් මෙහිදී විද්‍යුත් ඍණතාව පරිමාණ විද්‍යුත් ඍණතාව සඳහා යොදාගත් පරිමාණය කුමක්ද? එතකොට මතක තියාගන්න විද්‍යුත් ඍණතාව සඳහා යොදා ගන්නා පරිමාණයේ නම තමයි පෝලින් පරිමාණය. පෝලින්. එතකොට මේ පරිමාණයේ නම මොකක්ද ඇහුවොත් අපිට උත්තරයට ලියන්න තියෙන්නේ පෝලින්. පෝලින් පරිමාණය. හරිද? ඒකත් මතක තියාගන්න විද්‍යුත් ඍණතාව මෙහිදී යොදාගත් පරිමාණයේ නම පෝලින්. පෝලින් පරිමාණය. ඊළඟ ප්‍රශ්නේ මෙම මූලද්‍රව්‍ය අතරින් අයනීකරණ ශක්තිය අවමගයක්. ඔන්න දැන් විද්‍යුත් ඍණතාව ප්‍රශ්නේදී මොනේ ඔන්න දැන් ඒ අතරින් ඇවිල්ලා අයනීකරණ ශක්තිය. ඒකත් 10 වසරේ 3 වෙනි පාඩමේමයි අපිට තියෙන්නේ. මොකද්ද මේ අයනීකරණ ශක්තිය කියන්නේ? අයනීකරණ ශක්තිය කියලා කියන්නේ මතක තියාගන්න වායුමය අවස්ථාවේ පවතින මූලද්‍රව්‍ය පරමාණුවකින් වායුමය අවස්ථාවේ පවතින මූලද්‍රව්‍ය පරමාණුවකින් ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කර වායුමය අවස්ථාවේ ඇති ධන අයනයක් අපි කියන ඒක ධන අයනයක් සෑදීමට සැපිය යුතු අවම ශක්තිය. වායුමය අවස්ථාවේ ඇති මූලද්‍රව්‍ය පරමාණුවකින් ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කර වායුමය අවස්ථාවේ ඇති ඒක ධන අයනයක් සෑදීමට සැපිය යුතු අවම ශක්තිය. අපි කියන එකට පළවෙනි අයනීකරණ ශක්තිය. ඔයගොල්ලන්ට පේපර් එක පේනවද දැන්? ඉස්සෙල්ලා පේපර් එක පේනුන්නේ නැද්ද? ඉස්සෙල්ලා පෙවුන්නේ නැහැ සර්. එකක්වත් පේනුන්නේ නැද්ද මුලින් ඉඳලම? නෑ සර් දැන් විනාඩි 5ක් විතර. විනාඩි 5ක්. හරි. හරි එහෙනම් මගේ අතින් මේ හරි මගේ අතින් එහෙනම් මොකක් හරි මේ එබෙන්නේ නැති මෙතන ෂෙයා කරන එකේ මොකක් හරි ඔප්ෂන් එකක් එබෙන්නේ නැති. දැන් හරි දැන් ගැටලුවක් නැහැ නේ. හරි. අහගන්නකෝ දැන්. ඔන්න මේ හරි ස්ක්‍රීන් එක කළු පාටට දිවිලා තියෙනවා නේ. හරි. හරි දැන් ගැටලුවක් නැහැ නේ. කියන්නේ මේ ෂෙයා කරන එක මොකක් හරි නතර වෙලා හරි පෝස්ට් වෙලා මං හිතන්නේ එහෙම මොකක් හරි වෙලා තියෙන්නේ. හරි අපි කමන්න දැන් ඉඳලා යන්කෝ. තුන්වෙනි ප්‍රශ්නේ දෙකට උත්තරේ. දෙකට උත්තරේ 8 වෙනි කාණ්ඩේ. විද්‍යුත් ඍණතාව පිළිබඳ මෙහි සඳහන් නොවන මූලද්‍රව්‍ය කුමන කාණ්ඩයට අයත් වේද? 8 වන කාණ්ඩේ. හරිද? දෙවෙනි එකට උත්තරේ 8 වන කාණ්ඩය. ඊළඟට තුන්වෙනි එක මෙම මූලද්‍රව්‍ය අතරින් අයනීකරණ ශක්තිය කියලා කියන්නේ වායුමය අවස්ථාවේ ඇති මූලද්‍රව්‍ය පරමාණුවකින් ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කර වායුමය අවස්ථාවේ ඇති ධන අයනයක් ඒක ධන අයනයක් වායුමය අවස්ථාවේ ඇති ඒක ධන අයනයක් සෑදීමට සැපිය යුතු අවම ශක්තිය. අපි අයනීකරණ ශක්ති ප්‍රස්ථාරය අගිනගෙන තියෙනවා ආවර්තයක් දිගට ඉස්සෙල්ලා වගේ එතන 8 වෙනි කාණ්ඩේ දක්වා යනවා. සෝඩියම් වල ඉඳලා සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආගන්. මෙහෙම යද්දී අයනීකරණ ශක්තිය වැඩි වෙමින් අඩු වෙමින් වැඩි වෙමින් අඩු වෙමින් වැඩි වෙනවා. මෙන්න මේ උඩම කෙළවරේ ඉන්නේ ආගන්, යටම කෙළවරේ ඉන්නේ සෝඩියම්. අයනීකරණ ශක්තිය අඩුම මොන කාණ්ඩයේද හුවනම් පළවෙනි කාණ්ඩේ. එහෙනම් මෙතන අයනීකරණ ශක්තිය අඩුම මූලද්‍රව්‍ය හුවනම් උත්තරේ G.
G උත්තරේ ලියන්නේ මේ සංකේත වලින් මම ඔයගොල්ලන්ට කිව්වා උගන්වද්දි කියලා කි ප්‍රශ්න වලට උත්තර ලියන්නේ සම්මත සංකේත දීලා නැත්නම් ඒ සංකේත වලින් එහෙනම් තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරය G අයනීකරණ ශක්තිය අඩුම G අකුර මොකද පළවෙනි කාණ්ඩේ තමයි අඩුම අයනීකරණ ශක්තිය තියෙන්නේ ඔය ඔක්කොගෙම අයනීකරණ ශක්තිය අඩුම පළවෙනි කාණ්ඩේ පොටෑසියම් අයනීකරණ ශක්තිය වැඩිම 8 වෙනි කාණ්ඩේ හීලියම් අයනීකරණ ශක්තිය වැඩිම තියෙන 8 වෙනි කාණ්ඩේ හොඳට මතක තියාගන්න නම් මෙතන උත්තරේ මෙම මූලද්‍රව්‍ය අතරින් අයනීකරණ ශක්තිය අවමගයක් ගන්නා මූලද්‍රව්‍ය උත්තරේ G 4 ඊළඟට ඉහත දැක්වෙන මූලද්‍රව්‍ය වලින් සෑදෙන ඔක්සයිඩ් අතුරින් ප්‍රබල බාෂ්මික ඔක්සයිඩය හා උභයගුණී ඔක්සයිඩය සහිත සංකේත ඔක්සයිඩ් සූත්‍ර ඉහත සංකේත ඇසුරෙන් දක්වන්න දැන් ඊළඟ එකේ කියන මේ මූලද්‍රව්‍ය වලින් හැදෙන ඔක්සයිඩ් දැන් අපි බලමු පළවෙනි කාණ්ඩයයි පළවෙනි කාණ්ඩයයි සෝඩියම් මම මේ ටිකේ ඔක්සයිඩ් ලියන්නම් එතකොට ඔයගොල්ලන්ට හිතා ගන්න අටවෙනි කාණ්ඩේ ඔක්සයිඩ් හදන්න ඒකයි අපි ඒක ලියන්නේ සෝඩියම් Na2O යම් මූලද්‍රව්‍යයක් ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කරාම හැදෙන සංයෝගයකට තමයි කියන්නේ ඔක්සයිඩ් එක කියලා. ඒතර සෝඩියම් ගත්තොත් Na2O හරිද මම මේ ආවර්තයක් දිගේ වමේ ඉඳලා දකුණට ඔක්සයිඩ් වල ස්වභාවය ලියන්න යන්නේ Na2O MgO Al2O3 SiO2 P2O5 SO3 Cl2O7 ඔන්න ඔක්සයිඩ් ටික මේ පළවෙනි කාණ්ඩේ දෙවෙනි කාණ්ඩේ තුන්වෙනි කාණ්ඩේ හතරවෙනි කාණ්ඩේ පස්වෙනි කාණ්ඩේ හයවෙනි කාණ්ඩේ හත්වෙනි කාණ්ඩේ අපි ඉගෙනගෙන තියෙන මේ ඔක්සයිඩ් වල ස්වභාවය පළවෙනි කාණ්ඩේ ප්‍රබල බාෂ්මික දෙවෙනි කාණ්ඩේ දුබල බාෂ්මික හොඳට මතක තියාගන්න මේ තුන්වෙනි කාණ්ඩේ උභයගුණී ඒක වෙනස් වෙන්නේ නැහැ තුන්වෙනි කාණ්ඩේ උභයගුණී හතරවෙනි කාණ්ඩේ පස්වෙනි කාණ්ඩේ දුබල ආම්ලික එහෙමනේ අපි ඉගෙනගෙන තියෙන්නේ ඒක කටපාඩම් කරලා තියාගන්න ඕනේ නැත්නම් මේ මං වගේ උත්තර ලියන්න හම්බ වෙන්නේ නැහැ හරිද මේක කටපාඩම් කරනවා 6 වෙනි කාණ්ඩේ 7 වෙනි කාණ්ඩේ ප්‍රබල ආම්ලික අපි ඉගෙනගෙන තියෙන ආවර්තයක් දිගේ වමේ ඉඳලා දකුණට යද්දී ඔක්සයිඩ් වල බාෂ්මික ස්වභාවය අඩු වෙලා ආම්ලික ස්වභාවය වැඩි වෙනවා කියලා තුන්වෙනි පාඩමේදී බාෂ්මික බව අඩු වෙනවා මේ ප්‍රබල දුබල වෙලා උභයගුණී වෙලා ඔන්න ආම්ලික බව වැඩි වෙනවා දුබල ආම්ලික ප්‍රබල ආම්ලික වෙනවා එහෙනම් ප්‍රශ්නේ හැටියට ඉහත මූලද්‍රව්‍ය වලින් සෑදෙන ඔක්සයිඩ් අතරින් ප්‍රබල බාෂ්මික ඔක්සයිඩ් යදන්නේ පළවෙනි කාණ්ඩේ ඉන්නේ G ඔක්සිජන් G පළවෙනි කාණ්ඩේ සංයුජතාව 1යි ඔක්සයිඩේ සංයුජතාව ඔක්සිජන් 6 වෙනි කාණ්ඩේ 2යි සූත්‍රයේ යටි සංයුක්තාදක මාරු වෙනවා එහෙනම් ඔක්සයිඩේ ලියන්නේ කියලා තියෙන ඔන්න උත්තරේ G2O ඊළඟට කියනවා උභයගුණී ඔක්සයිඩ් යදන්නේ තුන්වෙනි කාණ්ඩේ ඉන්න කෙනා J එයාගේ සංයුජතාව 3යි අපි ඒව ඉගෙනගෙන තියෙන්නේ අද ඉගෙනුවේ 10 වසරේ අයට සංයුජතා ටික හරිද පළවෙනි කාණ්ඩේ සංයුක්තාව 1යි දෙවෙනි කාණ්ඩේ සංයුක්තාව 2යි තුන්වෙනි කාණ්ඩේ සංයුක්තාව 3යි හතරවෙනි කාණ්ඩේ 4යි පස්වෙනි කාණ්ඩේ 3යි හයවෙනි කාණ්ඩේ 2යි එහෙම ඉගෙනුවා ඔක්සයිඩේ සංයුක්තාව 2 සූත්‍රයේ යටි සංයුක්තා දෙක මාරු වෙනවා උත්තරේ එනවා J2O3 ඇත්ත සංකේත වලින් ලියන්න බෑ මේවයි ලියන්නේ එහෙනම් ඔන්න උත්තර ප්‍රබල බාෂ්මික ඔක්සයිඩය කියලා උත්තරේ ලියා ගන්න G2O උභයගුණී ඔක්සයිඩය කියලා සූත්‍රය ලියන්න J2O3 උත්තර දෙක ලියා ගන්න G2O අනිත් එක J2O3 G2O හා J2O3 මම ඔයගොල්ලන්ට උගන්වනකොටම කිව්වා ඒක දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මම කිව්ව එක බොරු නෙවෙයි කියලා මම ඔයගොල්ලන්ට කිව්වා පොතේ තියෙන දැනුම තිබිලා ඔයගොල්ලන්ට පේපර් එකකට උත්තර ලියන්න බෑ කියලා දැන් 10 වසරේ අය ඉන්නවා නම් මෙතන තේරෙනවා ඇති ප්‍රශ්න මොන වගේද පොතේ තියෙන්නේ මොන වගේ දේවල්ද කියලා හිතා ගන්න පුළුවන් නේ පොතේ තියෙන්නේ මොනවද ප්‍රශ්න වලට ඇවිල්ලා තියෙන්නේ මොනවද කියලා දැන් ඔයගොල්ලන්ට හොඳට පැහැදිලි වෙනවා මම කිව්ව දේවල් බොරුද ඇත්තද කියලා හරිද බොරු කියන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ ඔය තියෙන්නේ ඇත්තම දේ හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ පොත 10 පාරක් නෙවෙයි 100 පාරක් පාඩම් කරුවා පේපර් වලට උත්තර ලියන්න වෙනම ක්‍රමයකට ඒක පුළුවන් වෙන්න නම් පේපර් කරලම තියෙනවා
හරිද? වෙන ක්‍රමයක් විකල්පයක් නැහැ. පේපර් එකකට උත්තර ලියන්න නම් ඕගොල්ලන්ට මේ සාමාන්‍යයෙන් පුළුවන් වෙන්නේ පේපර් එකට උත්තර ලිව්වොත් විතරයි. හරිද? ඒක නිසා ඒක ගැන හොඳට මතක තියාගන්න. පේපර් වලට උත්තර ලියන්න පුළුවන් තරම් එහෙම වුණොත් අපිට පුළුවන් ලේසියෙන්ම Tamanට එන පේපර් එකට උත්තර ලියන්න. නම් මෙතන උත්තරේ එන්නේ මේ ප්‍රබල භාෂ්මික ඔක්සයිඩය G2O උභයගුණීය ඔක්සයිඩය. ඒතකොට අපි දැනගෙන තියෙන්න ඕන උභයගුණීය ඔක්සයිඩ් හදන්නේ ආවර්තිතාවකගේ තුන්වන කාණ්ඩය. ඒතකොට තුන්වෙනි කාණ්ඩේ ඉන්නේ J2O3. හරි. ඊළඟ ප්‍රශ්නේ කියනවා Z හා L අතර ඇතිවන බන්ධන ස්වරූපය තිත්කතිර සටහනක් මගින් දක්වන්න. Z හා L. හරි. මෙතන දැන් අට මූලද්‍රව්‍ය අපිට ලියන්න බෑ. බොරු ඒවා ලියන්න වෙන්නේ. Z හා L අපි බලමු. Z ඉන්නේ 6 වෙනි කාණ්ඩේ. හරිද? Z ඉන්නේ 6 වෙනි කාණ්ඩේ. 6 වෙනි කාණ්ඩේ ඉන්නවා නම් අපි දන්නවා එයාගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. 6 වෙනි කාණ්ඩේ ඉන්නවා නම් අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. දරුවෝ මේක ස්ක්‍රීන් එකේ අඳින්න එපා. ඇන්ඩොත් වෙන්නේ මේ අපිට මේ පේන්නේ නැති වෙන. මම දැන් මේ ටික මකනවා ආයි අඳින්න එපා හොඳේ. හරි දැන් බලන්න. Z ඉන්නේ 6 වෙනි කාණ්ඩේ එයාගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. හරිද? 3ට උත්තරේ තුන්වෙනි එකට උත්තරේ අඩුම අයනීකරණ ශක්තිය G. තුන්වෙනි එකට උත්තරේ G. අයනීකරණ ශක්තිය අඩුම. දැන් අපි කතා කරන්නේ පස්වෙනි එක. Z වල අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 6යි. ඒ 6 වෙනි කාණ්ඩේනේ. දැන් මේ තිත්කතිර සටහන් අඳින්න ගන්නේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන. දැන් එයාගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 6යි. තව එයාට දෙකක් මදි. හරි දෙකක් මදි. 8ක් වෙන්න එපයි. ස්ථායි වෙන්න. ස්ථායි වෙන්න තව දෙකක් මදි. ඒ කියන්නේ එයා තව දෙකක් හොයා ගන්න ඕන. තව දෙකක් හොයා ගන්න ඕන. හරිද? ඊට පස්සේ Z හා L L දෙවනි කාණ්ඩේ. එයාගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි. ඒ ප්‍රශ්නේ දරුවෝ වැරදි. හොඳද? මේ වැරද්ද මොකක්ද දන්නවද? දෙවනි කාණ්ඩේ මූලද්‍රව්‍ය සහ සංයෝජ බන්ධන හදන්නේ නැහැ. දෙවනි කාණ්ඩේ මූලද්‍රව්‍ය හදන්නේ අයනික බන්ධන. ඒතර මොකක් හරි මේ ප්‍රශ්නේ බලද්දී එච්චර මේව කරන්නේ නැතුව ඒ කියන්නේ ප්‍රශ්නේ මේ L කියන්නේ කවුද කියලා බලන්නේ නැතුව තමයි මේ ප්‍රශ්නේ හදලා තියෙන්නේ. Z නම් හරි. Z ඉන්නේ 6 වෙනි කාණ්ඩේ. හරිද? එයා සහ සංයෝජ බන්ධන හදනවා. L කියන්නේ පළවෙනි කාණ්ඩේ නෙවෙයි දෙවෙනි කාණ්ඩේ. දෙවෙනි කාණ්ඩේ මූලද්‍රව්‍ය සහ සංයෝජ බන්ධන හදන්නේ නැහැ. පළවෙනි කාණ්ඩේ G, දෙවෙනි කාණ්ඩේ L ඒගොල්ලෝ හදන්නේ අයනික බන්ධන. ඒ නිසා මේ ප්‍රශ්නේ වැරදි. හරිද? ඒ ප්‍රශ්නේ වැරදි කියන්නේ අපිට මේ ප්‍රශ්නෙට උත්තරයක් ලියන්න බෑ. තිත්කත සටහන් අඳින්න බෑ කොහොමද ඒක වැරදි. අපිට ඕන නම් මෙහෙම කරන්න පුළුවන්. මේ දෙන්න හදන එකතු වෙලා හදන සූත්‍රය ලියමු අපි. Z අවසාන 6 වෙනි කාණ්ඩේ එයාගේ සංයුක්තාව 2යි. L දෙවෙනි කාණ්ඩේ එයාගේ සංයුක්තාව 2යි. සූත්‍රය ලියද්දි සංයුක්තාව 2 කැපෙන උත්තරය එනවා LZ. ZL නෙවෙයි හොඳ LZ. ඉතල ලියන්නේ ලෝහය. LZ. තිත්කතේ සටහන අඳින්න බෑ. ඒක නිසා මම ඒක කරන්නේ නැහැ. 6 වෙනි ප්‍රශ්නේ. ट्रांसिस्टर डायोड සෑදීමට ගන්නා මූලද්‍රව්‍ය. ट्रांसिस्टर डायोड හදන්න ගන්නේ සිලිකන්. සිලිකන් තියන්නේ 4 වෙනි කාණ්ඩේ. 4 වෙනි කාණ්ඩේ උඩ ඉන්නේ කාබන්. හොඳ. එතකොට මෙයා ගන්න බෑ. පල්ලෙහායින් ඉන්න එක්කන තමයි මෙන්න මෙයා. E. උත්තරේ එන්නේ E. 4 වෙනි කාණ්ඩේ පල්ලෙහා කාබන්ට පල්ලෙහායින් ඉන්නේ. එතකොට උත්තරේ E. ඒ ප්‍රශ්නේ එච්චරම අමාරු ප්‍රශ්නයක් නෙමෙයි. හොඳේ ඕගොල්ලෝ දැන් 10 වතර හිතනවා නම් මේක හින්න අමාරු ප්‍රශ්නයක් කියලා. මේක අමාරු ප්‍රශ්නයක් නෙවෙයි. ඒකත් මතක තියාගන්න. මේක ඇවිල්ලා සාමාන්‍ය මට්ටමේ ප්‍රශ්නයක්. උන් ඔයගේ එකක් තමයි විභාගෙට આવොත් ඉන්නේ. හරිද? ඒක නිසා මෙන්න මේ වගේ උත්තර ලියන්න පුළුවන් වෙලා තියෙනවා. හරි. අපි යන් ඊළඟට ඒකේ B කොටසට. රූපයේ දැක්වෙන ඇටෝම මගින් නිපදවා ගන්නා වායුව.
සිංක් තියෙනවා මේ සිංක් වලට දානවා අම්ලයක් ලෝහයකට අම්ලයක් දැම්මම පිට වෙන වායුව තමයි හයිඩ්‍රජන් අපි විද්‍යාගාරයේදී වායු තුනක් ඉගෙන ගන්නවා වායු තුනක් නිපදවීම හයිඩ්‍රජන් ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් හයිඩ්‍රජන් නිපදවන්න ගන්නේ සිංක් හෝ මැග්නීසියම් වලට දාන තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය එතකොට සිංක් ක්ලෝරයිඩ් හැදිලා හයිඩ්‍රජන් වායුව පිට වෙනවා මම මේකේ සමීකරණ ලියන්න සිංක් ධන HCl ඊතලයක් ZnCl2 ධන H2 දැන් ඕගොල්ලෝ බලන්න ඇති මේවා මම ලිව්වේ කොහොමද මම ලිව්වේ සංයුජ්‍යතා මාරු කරලා හිටින් සිංක් වල සංයුජ්‍යතාව 2යි කියලා මට කටපාඩම් අද මම ඕගොල්ලන්ට 10 වසර අයට දුන්න මේ වගුව සංයුජ්‍යතා 1 2 3 වන ලෝහ අලෝහ අයන කණ්ඩක තියෙන වගුව ඒක සිංක් වලට දීලා තියෙන සංයුජ්‍යතාව 2යි කියලා මොකද 10 වසරට අදාළ සියලුම මූලද්‍රව්‍ය වල සංයුජ්‍යතා දීලා තියෙන මම කිව්වා අමතක වුණොත් අපි එතන ලියාගමු කියලා පස්සේ සිංක් වල දීලා තියෙන සංයුක්තාව 2යි. ක්ලෝරින් වල ක්ලෝරයිඩ් වල සංයුක්තාව 1යි. ඒතර සූත්‍රයේදී මෙයාගේ දෙක මෙතෙන්ට යනවා මෙයාගේ එක මෙතෙන්ට යනවා. එක ලියන්නේ නැහැ. ඒතකොට සිංක් ක්ලෝරයිඩ්. හයිඩ්‍රජන් පිට වෙනවා. නම් මෙතෙන්ට මේක තුලිත කරන්න දෙක එන්න ඕනේ. ඇයි මේ පැත්තේ Cl දෙකක් ඉන්නවා H2 දෙකක් ඉන්නවා. ඔන්න තුලිත සමීකරණ. එහෙනම් පළවෙනි ප්‍රශ්නෙට මේකේ පළවෙනි කොටසට උත්තරේ රූපේ දැක්වෙන ඇටෝම මගින් නිපදවා ගන්නා වායුව කොමක්ද? පිළිතුර හයිඩ්‍රජන්. hydrogen H2 වායුව H2 වායුව දෙවැනි කොටස එම වායුව නිපදවා ගැනීමට එක් කළ යුතු රසායනික ද්‍රව්‍ය තනුක HCl අම්ලය තනුක හයිඩ්‍රොක්ලෝරික් තනුක HCl අම්ලය තනුක HCl අම්ලය ඉහත ප්‍රතික්‍රියාවට අදාළ තුලිත රසායනික සමීකරණය මෙලිවේ සිංක් ධන 2 HCl ඊතලයක් සිංක් ක්ලෝරයිඩ් ධන හයිඩ්‍රජන් සිංක් ධන 2 HCl ඊතලයක් සිංක් ක්ලෝරයිඩ් ධන හයිඩ්‍රජන් සිංක් ක්ලෝරයිඩ් ධන හයිඩ්‍රජන් ඊළඟ හතරවෙනි එකෙන් කියනවා නිපදවන වායුවෙන් ලබා ගන්නා ප්‍රයෝජන දෙකක්. මේ නිපදවන වායුවෙන් ගන්න ප්‍රයෝජන දෙකක්. එකක් තමයි හයිඩ්‍රජන්. ඉන්ධනයක් ලෙස. හරිද? අපි හයිඩ්‍රජන් වායුව භාවිතා කරනවා ඉන්ධනයක් ලෙස. කාලගුණ බැලුන් පිරවීමට හයිඩ්‍රජන් භාවිතා කරනවා. හේබර් ක්‍රමයෙන් ඇමෝනියා නිපදවීමට මේ ඇමෝනියා හයිඩ්‍රජන් නයිට්‍රජන් එක ප්‍රතික්‍රියා කරලා හැදෙන ඇමෝනියා නිපදවීමට ඇමෝනියා වලින් ඊළාට අපිට පුළුවන් යූරියා වගේ දේවල් ඊළාට වෙඩි බෙහෙත් වගේ දේවල් නිපදවන්න ඇමෝනියා නිපදවීමට හරිද කාලගුණ බැලුන් පිරවීමට ඊට පස්සේ මම කිව්වා තව එකක් ඉන්ධනයක් ලෙස හයිඩ්‍රජන් භාවිතා කරනවා හරිද ඒ වගේ දෙකක් නේ අහලා තියෙන්නේ තව ඔන්න මාගරින් නිපදවීමට අසන්තුෂ්ත මේද සංතෘප්ත කරන්න අපිට පුළුවන් හයිඩ්‍රජන් භාවිතා කරන්න. ඔතන තිත් තියෙන සිංක්. ඔය තිසල් පුනීලය තියෙන තිසල් පුනීලයෙන් උඩින් තමයි හයිඩ්‍රොක්ලෝරික් අම්ලය සිංක් වලට දාන්නේ. දැන් මම මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙලා බුබුලු පිට වෙන. ඔය බුබුලු ඔය නලය හරහා එළියට අවිල්ලා ජලය තුල තමයි එකතු කරන්නේ. ඔය වායු සරාවක් යටිකුරුව නවලා තියෙන්නේ. ජලයේ යටිකුරු විස්ථාපනය ජලය යටට යනවා වායුව උඩ එකතු වෙනකොට අපි ඒකට කියන්නේ ජලයේ යටිකුරු විස්ථාපන ක්‍රමය කියලා. right අපි යමු C කොටසට. වෙළඳ පොලේ ඇති සුළු වශයෙන් අපද්‍රව්‍ය අඩංගු දියලුණු නැටීමට ආසන්න තරම් වන උණු ජලයේ දිය කර සංතෘප්ත ලුණු ද්‍රාවණයක් සාදා ගනු ලැබේ. වෙළඳ පොලේ ඇති සුළු වශයෙන් අපද්‍රව්‍ය අඩංගු දියලුණු නැටීමට ආසන්න වන උණු ජලයේ දිය කර සංතෘප්ත ලුණු ද්‍රාවණයක් සාදා ගනු ලැබේ.
ඉන්පසු ද්‍රාවණය පෙරා සිසිල් වීමට තබන ලදී. ද්‍රාවණය සිසිල් වන විට බඳුනේහි සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික ඇතිවේ. එසේ ස්පටික ඇතිවීමට හේතුව කුමක්ද? හරි අපි උත්තරේ පොඩ්ඩක් නතර කරලා ප්‍රශ්න ටික ගමු. ද්‍රාවණය කෙතරම් සිසිල් කරද අපද්‍රව්‍ය ස්පටිකීකරණය නොවේ. එසේ වීමට හේතුව ලියන්න. මිශ්‍රණයක සංඝටක වෙන් කර ගැනීමේ ඉහත සඳහන් ක්‍රමය කුමන නමකින් හැඳින්වේද? හරි. දැන් අපි 11 වසරේ 3 වෙනි පාඩමේ 11 වසරේ 3 වෙනි පාඩමේ නම තමයි මිශ්‍රණ. මේ මිශ්‍රණ පාඩමේ අපි ඉගෙන ගන්නවා මිශ්‍රණවල සංඝටක වෙන් කරන ක්‍රම. අපිට සමහර වෙලාවට එදිනෙදා ජීවිතයේදී අවශ්‍ය වෙනවා මිශ්‍රණවල සංඝටක වෙන් කරන්න. දැන් උදාහරණයක් විදිහට හොඳම උදාහරණයක් තමයි මුහුදු ජලයේ ලුණු දිය වෙලා තියෙන. අපිට ඕන වෙනවා මුහුදු ජලයෙන් ලුණු නිපදවන්න. හරිද? මුහුදු ජලයෙන් ලුණු නිපදවන්න. එතකොට ඒ වගේ වෙලාවක අපි ගන්න මේ වගේ ක්‍රම. දැන් මිශ්‍රණවල සංඝටක. gedara ගොඩ නැගිල්ලක් හදනවා නම් නැත්නම් අලුතෙඩියාවක් කරනවා නම් වැලි හලන්න වෙනවා. අන්න මිශ්‍රණවල සංඝටක වෙන් කිරීම. ඒතර මම කියන්නම් මිශ්‍රණවල සංඝටක වෙන් කරන ක්‍රම ටික පොඩ්ඩක් ටක් ගාලා මතක් කරන්න. පළවෙනි එක තමයි යාන්ත්‍රික වෙන් කිරීම. ඒවට උදාහරණ තමයි ගැරීම, පෙරීම, ජලයේ පා කිරීම, ජල පාරකට ඇල්ලීම, පාන්දමකට ඇල්ලීම වගේ දේවල් අපි කියනවා යාන්ත්‍රික වෙන්. පොළනවා, දැන් කුල්ලෙන් පොළනවා, රයිසියකින් හලනවා, මැණික් ගරනවා, ජලයේ පා කරන බොල් වී වලින් දැන් කඩල වගේ දේවල් බුල්ලෝ ගහලා වතුරේ පා කරනවා වතුර උඩට එනවා බුල්ලෝ ගහපුවා. අන්න ඒ වගේ. හරිද? චුම්බක වලට අල්ලනවා ඒවා. ඊළඟට වාෂ්පීකරණයේ වාෂ්පීභවනය. ඔය මුහුදු ජලයේ ලුණු නිපදවද්දී ඒ ක්‍රමය යොදා ගන්න. ඊළඟට ස්පටිකීකරණය. ඝන ද්‍රව්‍යයක් ස්පටික බවට පත් වෙනවා නම් අනිත් කොටස් වාෂ්ප කරලා ඒක පතුලේ තැම්පත් කරනවා. පුනර්ස්පටිකීකරණය. ස්පටික නැවත දිය කළා නැවත පෙරලා අපද්‍රව්‍ය අයින් කළා නැවත ස්පටික බවට පත් වෙනවා. අපි ඒකට කියන පුනර්ස්පටිකීකරණය. තව තියෙනවා ද්‍රාවක නිස්සාරණය, ආසවනය, තෙරපීම. හරිද? වගේ ගොඩාක් තියෙනවා. ඒකට ඒ ටික තමයි අපි නම් මේ 11 වසරේදී කතා කරන්නේ. තව වර්ණ ලේඛ ශිල්පය. හරිද? දැන් මෙතන මේ කතා කරන්නේ අපි ගන්න කඩෙන් දියලුණු. දියලුණු වල අපද්‍රව්‍ය තියෙනවා. ඒ අපද්‍රව්‍ය නටන වතුරේ නටන්න තරම් සෙල්සියස් අංශක 90 විතර මේ අපද්‍රව්‍ය සහිත ලුණු දිය කරනවා. හොඳට අහගෙන ඉන්න. සෙල්සියස් අංශක 90 විතර උෂ්ණත්වයේදී නටන්න ආසන්න උණු ජලය. මේ අපද්‍රව්‍ය දැන් ඔන්න මගේ ගාව ලුණු ටිකක් තියෙනවා. මේකේ තියෙන කොළරොඩු අනම්මනම්. මම මේක උණු වතුරේ දිය කරනවා. හරිලව හිතන්න මේ උණු ජලයේ දිය කරනවා. දිය කරනවා තව දුරටත් දිය වෙන්නේ නැති තාක්කල්. දැන් ඕගොල්ලෝ වතුර වීදුරුවක් අරගෙන ඔකට සීනි හැන්දක් දැම්මොත් දිය වෙනවා. දෙකක් දැම්මොත් ඒත් දිය වෙනවා. තුනක් දැම්මොත් දිය වෙනවා. හතරක් දැම්මොත් දිය වෙනවා. 100ක් විතර දැම්මොත් තව කොච්චර කලවම් කරුවා දිය වෙන්නේ නැති කොටසක් පතුල තියෙනවා. අන්නේ තත්ත්වය දක්වා දිය කරනවා. අපි ඒතකොට කියන්නේ සන්තුෂ්ටයි. දිය වෙන්න පුළුවන් උපරිම ප්‍රමාණය දිය වෙලා ඉවරයි. අන්න එහෙම දිය කළා උණු අවස්ථාවේදීම පෙරනවා. එතකොට ඔන්න දැන් රොඩු ටික අයින් වෙනවා. ඊට පස්සේ ඉබේ සිසිල් වෙන්න හරිනවා. ඉබේ සිසිල් වෙන්න හරිනකොට පතුලේ අර පිරිසිදු ලුණු අපද්‍රව්‍ය ඉවත් වෙච්ච ලුණු ස්පටික තැම්පත් වෙනවා. ඒකට හේතුව තමයි උෂ්ණත්වය අඩු වෙන විට ද්‍රාව්‍යතාව අඩු වෙනවා. දිය වෙන ප්‍රමාණය අඩු වෙනවා. උෂ්ණත්වය වැඩි වෙනකොට දිය වෙන ප්‍රමාණය වැඩි වෙනවා. එහෙනම් ඕකේ උත්තරේ තමයි මේක මේ ක්‍රමයට කියන්නේ පුනර්ස්පටිකීකරණය. එහෙනම් අපි බලමු පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. වෙළඳ පොලේ ඇති සුළු වශයෙන් අපද්‍රව්‍ය අඩංගු දියලුණු නැටීමට ආසන්න වන තරම් උණු ජලයේ දිය කර සංතෘප්ත ලුණු ද්‍රාවණයක් සාදා ගනු ලැබේ. ඉන්පසු ද්‍රාවණය පෙරා සිසිල් වීමට තබන ලදී. පළවෙනි කොටසෙන් කියනවා ද්‍රාවණය සිසිල් වන බඳුනේ සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික ඇති වේ. දැන් ඕගොල්ලෝ ඔක බොරුද කියලා බලන්න කරන්න නටන වතුර අරගෙන පුළුවන් තරම් දිය නොවන දාන්ට සීනි දිය කරන්න. දිය කළා පෙරලා ද්‍රාවණය අරගෙන ඉවරලා ඒක සිසිල් වෙන්න අරින්න. සිසිල් වෙනකොට පතුල සීනි තැම්පත් වෙලා ඇති. මොකද අර උණු අවස්ථාවේ දිය වෙන්න පුළුවන් උපරිම ප්‍රමාණයට වඩා සිසිල් අවස්ථාවේදී දිය වෙන්න පුළුවන් උපරිම ප්‍රමාණය අඩුයි.
එහෙනම් උත්තරේ තමයි පළවෙනි ප්‍රශ්නෙට ද්‍රාවණය සිසිල් වන විට බඳුනේ සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික ඇති වේ. එසේ ස්පටික ඇතිවීමට හේතුව උෂ්ණත්වය අඩු වන විට ද්‍රාව්‍යතාව අඩු වීම. ලුණු වල ද්‍රාව්‍යතාව අඩු වීම. උත්තරේ ලියලා නැත්නම් ලියන්න. උෂ්ණත්වය අඩු වන විට ලුණු වල ද්‍රාව්‍යතාව අඩු වීම. උෂ්ණත්වය අඩු වන විට ලුණු වල ද්‍රාව්‍යතාව අඩු වීම. දෙවැනි ප්‍රශ්නේ. ද්‍රාවණය කොතරම් සිසිල් කළද අපද්‍රව්‍ය ස්පටිකීකරණය නොවේ. එසේ වීමට හේතුව. එහෙනම් මොකක්ද ඒකට හේතුව? අපිට උත්තරේ ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. අපද්‍රව්‍ය සුළු වශයෙන් පවතින ද්‍රාව්‍ය සංඝටක සිසිල් අවස්ථාවේදීද සංතෘප්ත ප්‍රත්‍යයටපත් නොවීම. අපද්‍රව්‍ය සුළු වශයෙන් ඇති ද්‍රාව්‍ය සංඝටක සිසිල් අවස්ථාවේදී පවා සංතෘප්ත තත්ත්වයටපත් නොවීම. සංතෘප්ත තත්ත්වයටපත් වුණොත් මේක පතුලේ තැම්පත් වෙන්න ඕන. අපද්‍රව්‍ය සුළු වශයෙන් නැති සංඝටක සිසිල් අවස්ථාවේදී පවා සංතෘප්ත තත්ත්වයටපත් නොවීම. සිසිල් වුණත් සංතෘප්ත වෙන්නේ නැහැ. ඒ පොඩි ප්‍රමාණයක් තියෙන. තව දිය කරන්න පුළුවන් අපද්‍රව්‍ය. තව දිය කරන්න පුළුවන් නිසා අපද්‍රව්‍ය තියෙන ඒවා පතුලේ තැම්පත් වෙන්නේ නැහැ. සංතෘප්ත වුණොත් විතරයි පතුලේ තැම්පත් වෙන්නේ. හරි. එහෙම වෙන්නේ නැහැ. එහෙනම් උත්තරේ ඒක. අපද්‍රව්‍ය සුළු වශයෙන් නැති නිසා සිසිල් අවස්ථාවේදී පවා සංතෘප්ත තත්ත්වයටපත් නොවීම. ඒක නිසා පතුලේ තැම්පත් වෙන්නේ නැහැ. තුන්වෙනි කොටස. මිශ්‍රණයක සංඝටක වෙන් කර ගැනීමේ ඉහත සඳහන් ක්‍රමය කුමන නමකින් හැඳින්වේද? මේකට කියන නම තමයි පුනර්ස්පටිකීකරණය. ස්පටික නැවත දිය කරලා නැවත තැම්පත් කරනවා. පුනර්ස්පටිකීකරණය. පුනර්ස්පටිකීකරණය. 4. වායුව ජලයේ ද්‍රාව්‍යතාව කෙරෙහි වායුවක වෙන්න ඕන. ජලයේ ද්‍රාව්‍යතාව කෙරෙහි බලපාන එක් සාධකයක්. උෂ්ණත්වය. උෂ්ණත්වයයි පීඩනයයි. උෂ්ණත්වය වැඩි වෙනකොට ද්‍රාව්‍යතාව අඩු වෙනවා. පීඩනය වැඩි වෙනකොට ද්‍රාව්‍යතාව වැඩි වෙනවා. උදාහරණය තමයි සිසිල් බීම. සිසිල් බීම බෝතලයක අධික පීඩනයක් යටතේ තමයි කාබන් ඩයොක්සයිඩ් වායුව බීම නැත්නම් මේ ද්‍රව ජලය තුල දිය කරලා තියෙන්නේ. උෂ්ණත්වය හා පීඩනය. එතන ලියා ගන්න උෂ්ණත්වය වැඩි වෙන විට ද්‍රාව්‍යතාව අඩු වෙනවා. රත් වෙන්න නටනකොට වතුරේ තියෙන වාතය ඉවත් වෙනවා කියන්නේ ඒකයි. නටන ජලයේ ඔක්සිජන් නැහැ කියන්නේ වාතය ඉවත් වෙනවා. උෂ්ණත්වය හා පීඩනය. ඊළඟ ප්‍රශ්නේ එක තියෙන උත්තරේට. ඔබ සඳහන් කළ සාධකය ද්‍රාව්‍යතාව කෙරෙහි බලපාන්නේ කුමන ආකාරයෙන්ද? එතකොට අපිට උත්තර ලියන්න පුළුවන් උෂ්ණත්වය වැඩි වෙන විට ද්‍රාව්‍යතාව අඩු වේ. උෂ්ණත්වය වැඩි වෙන විට ද්‍රාව්‍යතාව අඩු වේ. අනිත් එක ලියන්න පුළුවන් පීඩනය වැඩි වෙන විට ද්‍රාව්‍යතාව වැඩි වේ. පීඩනය වැඩි වෙන විට ද්‍රාව්‍යතාව වැඩි වේ. හරි අපි යමු 7 වෙනි ප්‍රශ්නෙට. 7 වෙනි ප්‍රශ්නේ කොටස. විදුලි ශක්තිය ජනනය සඳහා සුළං බලාගාර, සූර්ය කෝෂ, ගල් ලංගුරු බලාගාර, ජල විදුලි බලාගාර ලංකාවේ යොදා ගනී. ඉහත සඳහන් විදුලි ජනනය කිරීමට ඩයිනමෝවක් යොදා ගන්නා අවස්ථා. අපිට උත්තරේ ලියන්න පුළුවන් සුළං බලාගාර, ගල් ලංගුරු බලාගාර, ජල විදුලි බලාගාර. ඉහත විදුලි ජනනය කිරීමට ඩයිනමෝවක් යොදා ගන්න අවස්ථා සුළං බලාගාර, ගල් ලංගුරු බලාගාර, ඊළඟට ජල විදුලි බලාගාර.
දෙවනි ප්‍රශ්නේ දෙවනි කොටස. විදුලි ශක්තිය ජනනය සඳහා ශක්ති පරිවර්තනය දැක්වෙන පරිදි ගැලීම් සටහනක්. සුළං ජනකය. ඒතර අපි ලියනවා චාලක ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය. චාලක ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය. ශක්ති පරිවර්තන ලියන්නේ එහෙමනේ. ශක්ති පරිණාමන. චාලක ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය. ඊළඟට සූර්ය කෝෂය. ආලෝක ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය. ආලෝක ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය. සූර්ය කෝෂය අපිට ලියන්න වෙන්නේ ආලෝක ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය. ඊළඟට ගල් අඟුරු බලාගාර. ගල් අඟුරු බලාගාර ලියන්න පුළුවන් රසායනික ශක්තිය. ඉන්ධන වල තියෙන රසායනික ශක්තිය. රසායනික ශක්තිය ඊතලයක් තාප ශක්තිය. රසායනික ශක්තියෙන් ඒව දහනය වෙනකොට ගල් අඟුරු ගිනි තියනකොට තාපය නිපද වෙනවා. රසායනික ශක්තිය ඊතලයක් තාප ශක්තිය. ඒකෙන් හිමාලය හදලා ටර්බයින කරකවන ඊතලයක් චාලක ශක්තිය. රසායනික ශක්තිය ඊතලයක් තාප ශක්තිය. ඊතලයක් චාලක ශක්තිය. ඊට පස්සේ විද්‍යුත් ශක්තිය. ඊතලයක් විද්‍යුත් ශක්තිය. ඒකේ හතරක් එනවා. රසායනික ශක්තිය, තාප ශක්තිය, චාලක ශක්තිය, විද්‍යුත් ශක්තිය. ඒ මට ඊතල දෙන්න ඕන වෙන වෙනම. රසායනික ශක්තිය ඊතලයක්, තාප ශක්තිය ඊතලයක්, චාලක ශක්තිය ඊතලයක්, විද්‍යුත් ශක්තිය. ඊළඟට B කොටස. 230යි වෝල්ට් 1500යි වොට් ලෙස පිරිවිතර සඳහන් පෘෂ්ඨය උපවත් කළ විදුලි කේතලයක සෙල්සියස් අංශක 30 පවතින ජලය ග්‍රෑම් 500ක් ඇත. එම ජලය නැටීමට රත් කළ කාලය මිනිත්තු 2කි. ජලයේ විශිෂ්ට තාපධාරිතාවය තියෙන 4200යි. පළවෙනි දෙවෙනි කොටස ඒක දෙවෙනි කොටසක් නෑ මේ පළවෙනි කොටස තමයි තියෙන්නේ අරකේ තියෙන තොරතුරු ටිකනේ. ඒක 1 2 කොටස් 3යි තියෙන්නේ. පළවෙනි කොටස තමයි දෙවෙනි කොටස වෙන්නේ. හරිද? අර ටිකේ දත්ත විතරයි තියෙන්නේ. පළවෙනි කොටසෙන් අහන ජලය නැටීමට වැය වූ විද්‍යුත් ශක්තිය කොපමණ? දෙවෙනි කොටසෙන් කියන ක්‍රියාත්මක වන විට විදුලි කේතලයේ ලබාගත් ධාරාව කොපමණද? ජලය නැටීම සිදුවන විට ජලය සතු වන තාප ශක්තිය කොපමණද? ඊළඟ එකේ කියනවා විදුලි කේතලයට හා පරිසරයට හානි වූ තාප ප්‍රමාණය කොපමණද? හරි. මේක ගැන ඕගොල්ලෝ ගොඩක් අවබෝධය නැහැ. ඒක නිසා මම පොඩ්ඩක් මේක ගැන කියලා දීලා ඕන මේ ප්‍රශ්නෙට උත්තරේ කියලා දෙන්න. නැත්නම් ඕගොල්ලෝ නිකන් විකාරයක් වෙනවනේ හිතා ගන්න බෑනේ මම මේකේ උත්තරේ ගත්තොත් ඕගොල්ලෝ දන්නේ නැහැ මොකක්ද කියලා. හරි. මෙතන තියෙන විදුලි කේතලය. හරිද? විදුලි කේතලයෙන් කරන්නේ කරන්ට් එකෙන් විදුලිය නිපදවන. මේ විදුලියෙන් තාපය නිපදවන. කරන්ට් එකෙන් තාපය නිපදවන. විදුලියෙන් තාපය. එතකොට මේක ගහලා තියෙනවා 1500යි වොට් කියලා. මේ විදුලි කේතලයේ ගහලා තියෙනවා 1500යි වොට්. වොට් කියන්නේ ජවයට. හොඳට අහගෙන ඉන්න දරුවෝ. හරියට තේරුම් ගන්න අමාරු නෑ ප්‍රශ්නේ. වොට් කියන්නේ ජවයට. මේකේ තේරුම තත්පරයකදී එක තත්පරයකදී 1s කදී ජූල් 1500ක කරන්ට් එකක් මේකට වැය වෙනවා. මේ විදුලි කේතලේ තත්පරයක් කරන්ට් එකට ගැහුවා නම් සම්බන්ධ කරා නම් ජූල් 1500ක් වැය වෙනවා. හරිද? ඒක තමයි 1500 වොට් කියන එකේ තේරුම. කරන්ට් එක පිච්චෙනවා තත්පරයකදී ජූල් 1500. දැන් මේ වතුර නටවන්න ගිහිල්ලා තියෙනවා මිනිත්තු 2ක්. මිනිත්තු 2ක් කියන්නේ තත්පර කීයක්ද? මිනිත්තු 2ක් කියන්නේ තත්පර 120ක්. ඒ මිනිත්තුවකට තත්පර 60යිනේ. එහෙනම් තත්පරයකට ජූල් 1500ක් වැය වෙනවා නම් මේ වොට් කියන එකේ තේරුම ඒක. ඒකක කාලයකදී සිදු කළ කාර්ය ප්‍රමාණය. වොට් වලින් මනින්නේ ජවය.
ජවයට කියන තව නමක් තමයි ක්ෂමතාවය. ජවය එහෙම නැත්නම් ක්ෂමතාවය. ඒකේ තේරුම තත්පරයකදී සිදු කළ කාර්ය ප්‍රමාණය. නැත්නම් තත්පරයකදී වැය වූ ශක්ති ප්‍රමාණය. දැන් මේ 1500යි වොට් කියන එකේ තේරුම මේ කේතලේ කරන්ට් එකට ගැහුවා තත්පරයකදී ජූල් 1500ක් පිට මේ කරන්ට් එක පිච්චෙනවා. තත්පරයකදී ජූල් 1500ක් පිට වෙනවා විනාඩි 2කදී බලන්න. එහෙනම් මට ලියන්න පුළුවන් මෙන්න ප්‍රශ්නෙට උත්තරේ පළවෙනි එකට වැය වූ විද්‍යුත් ශක්තිය සමානයි ජවය වැඩි කරනවා ගත වූ කාලය. ජවය වැඩි කරනවා ගත වූ කාලය. මේ හරියට ලියලා හදාගන්න. ජවය 1500යි වොට්. කාලය මිනිත්තු 2යි මිනිත්තු වලින් ආදේශ කරන්න ඒක 60න් ගුණ කරන්න ඕන තත්පර කරන්න. හරිද? 60ව දෙකක් නැත්තම් 15 වරක් දෙක 30යි 3 වරක් 6 18යි. එතකොට එනවා 180. මෙතන තියෙන බිංදු 3ක්. උත්තරේ එනවා 1,80,000යි ජූල්. බලන්න මම හදපු එක සුළු කරපු එක හරිද කියලා. 1560න් වැඩි කළා ඒක ආපහු දෙකෙන් වැඩි කරන්න. 1500 දෙකෙන් වැඩි කරාම 3000යිනේ. 3060න් වැඩි කරා. එතකොට එනවා 1,80,000යි ජූල්. එනවන ජලය නැටීමට වැය වූ විද්‍යුත් ශක්තිය අපිට එනවා 1,80,000යි ජූල්. හරිද? නෙවෙයි. ඔයගොල්ලෝ දන්නේ නැති නිසා මේ ප්‍රශ්න වල උත්තර මේ විදිහටම ලියලා හදාගන්න. මොකද මේ වගේම ප්‍රශ්න ඔයගොල්ලන්ට හම්බ වෙන ඉස්සරහට. මේ වගේම ආයි කියන්න දෙයක් නැහැ අකුරු විතරයි පොඩ්ඩක් මේ ඉලක්කම් විතරක් වෙනස් වෙලා තියෙන්නේ. ඔය වගේ මේවා හම්බ වෙනවා. ඒක නිසා ක්‍රම ටික මතක තියාගන්න. ඊළඟට කියන විදුලි ක්‍රියාත්මක වන විට විදුලි කේතලය ලබාගත් ධාරාව කොපමණද? ඒ ප්‍රශ්නෙට උත්තරය ඔයගොල්ලෝ දන්නේ නැහැ. ඒක තියෙන්නේ 11 අවසරේ දෙවෙනි අච්චු පොතේ. විදුලියයි ධාරාව හා විද්‍යුත් ධාරාව හා ඔය විද්‍යුත් ධාරාවේ සිද්ධ වන මිනුම් කිහිපයක් තියෙනවා. අන්න එතෙන්දී මේ විදුලි ආශ්‍රිත මිනුම් වලදී තියෙනවා ධාරාව විභවාන්තරය ඔය ජවය ඔය අතර සම්බන්ධතා. එතකොට අපිට සමීකරණයක් තියෙනවා P සමානයි VI කියලා. P සමානයි VI. මෙන්න මේ සමීකරණය දාලා තමයි මේ ගාන හදන්නේ. P කියන්නේ ජවය. V කියන්නේ වෝල්ටීයතාව. මේ ගාන ඇති දෙයක් නැහැ හොඳේ. මේ සමීකරණය දන්නව නම් ගානට දාලා හදන්න විතරයි තියෙන්නේ. එච්චරයි. ඒ වගේ ප්‍රශ්නයක් මේ තියෙන්නේ. I කියන්නේ ධාරාව. දැන් ඕගොල්ලොන්ට මේක අමාරු වෙලා තියෙන ඕගොල්ලෝ ඉගෙන ගත්තේ නැති නිසා. P සමානයි VI. ජවය 1500යි වොට්. වෝල්ටීයතාව ගානේ දීලා තියෙන 230යි වෝල්ට්. අහලා තියෙන්නේ I. හරි ලේසි. වැඩි කිරීම 230 මේ පැත්තට අරන් එන්න. එතකොට I එනවා 1500 බෙදීම 230. 230. බිඳුවට බිඳුව කැපිලා යනවා. එතකොට 150 23න් බෙදා. 150 23. 23 ඒවා මම හිතන්නේ 6යි. 23 ඒවා 6යි 6.2ක් විතර ඇති. මම මේ දල වශයෙන් හිතලා දැම්මේ ඔන්න වගේ ගාණක් එයි. 6 ගාණක් එයි ඇම්පියර් උත්තරේ. හරිද? 6.2ක් 3ක් 4ක් වගේ ගාණක් එයි. හරි. එතකොට අපිට උත්තරේ ගන්න පුළුවන් ඔන්න ඔය ටික. එතකොට ඒකේ දෙවෙනි කොටස ඒකේ අර මේ තුන්වෙනි කොටස කියන්නේ ඒකේ දෙවෙනි කොටස කියලා ගමුකෝ. ඊට පස්සේ තුන්වෙනි කොටස තමයි ඊළඟ එක. ජලය නැටීම සිදුවන විට ජලය සතුවන තාප ශක්තිය. ජලය උරාගත්ත තාප ශක්තිය හොයන සමීකරණය තමයි දරුවෝ. දැන් මම ඒක තුන්වෙනි කොටස විදියට ගන්නවා. හොඳේ මේක පළවෙනි කොටස විදියට ගන්නවා. මේක දෙවෙනි කොටස විදියට ගන්නවා. මේක තුන්වෙනි කොටස විදියට ගන්නවා. මොකද දෙවෙනි කොටසෙම තමයි ඒක මේ තුන්වෙනි කොටස විදියටම තමයි ඒකත් තියෙන්නේ. තුන්වෙනි කොටස විදියට මම ගන්නවා ජලය නැටීම සිදුවන විට ජලය සතුවන තාප ශක්තිය. එතකොට අපි සමීකරණය ලියන්නේ Q සමානයි mc θ. මේ සමීකරණය නම් අපි ගණන් හැදුවා තාපය ආශ්‍රිතව. Q සමානයි mc θ. m කියන්නේ ස්කන්ධය. Q කියන්නේ තාප ප්‍රමාණය, m කියන්නේ ස්කන්ධය, T කියන්නේ විශිෂ්ට තාප ධාරිතාවය, θ කියන්නේ උෂ්ණත්ව වෙනස. දැන් මෙතන තියෙන ජලය ග්‍රෑම් 500. එහෙනම් ස්කන්ධයේ ග්‍රෑම් 500 එක කිලෝග්‍රෑම් කරන්න 1000න් බෙදන්න ඕන.
හොඳට මතක තියාගන්න. ඒක අනිවාර්යෙන් කිලෝග්‍රෑම් කරන්න. 500 බෙදීම 1000. හරිද? Q සමාන MCT ට දාන්නේ 500 බෙදීම 1000. Q සමාන MCT ට. C කියන්නේ 4200. T ට කියන්නේ උෂ්ණත්ව වෙනස. සෙල්සියස් අංශක 30 තියෙන ජලය නටලා තියෙන්නේ. නටනවා කියන්නේ 100. එහෙනම් 30 තියෙන එක 100ට ගියා කියන්නේ වෙනස 70යි. 100න් 30ක් අඩු කරන්න 70යි. ඒක පැහැදිලිනේ. ජලය උරාගත්තු තාප ප්‍රමාණය Q නම් සමීකරණය තමයි Q සමානයි mc/θ. m කියන්නේ ස්කන්ධය. C කියන්නේ විශිෂ්ට තාපධාරිතාව. T කියන්නේ උෂ්ණත්ව වෙනස. ස්කන්ධය ග්‍රෑම් 500යි කිලෝග්‍රෑම් අනිවාර්යෙන් කිලෝග්‍රෑම් වලින් ආදේශ කරන්න ඕනේ. එතකොට 500 බෙදන්න ඕනේ 1000යි. C කියන්නේ 4200 විශිෂ්ට තාපධාරිතාව. T කියන්නේ උෂ්ණත්ව වෙනස. ඒ කියන්නේ 30 තියෙන උෂ්ණත්වය නටල. ඒ කියන්නේ වෙනස 100යි. 100 නෙවෙයි 100න් 30ක් අඩු කරාම 70යි. හරි. දැන් මේක සුළු කරමු. 0.3ට 0.3ක් කපලා දාන්න. එතකොට එනවා 500 ගුණ කිරීම 42 ගුණ කිරීම 7. 7 2 14න් 4 එකක් ඉතුරුයි. 7 4ක් 4 28යි 1යි 29. 294 වැඩි කරන්න 500. හරිද? බිංදු දෙකක් දාගන්න. 4 වරක් 5 20න් බිංදුව දෙකක් ඉතුරුයි. 9 වරක් 5 45යි 2යි 47න් 7 4ක් ඉතුරුයි. 5 වරක් 2 10යි 4යි 14යි. උත්තර එනවා 1,47,000යි ජූල්. 1,47,000යි ජූල්. 1,47,000යි ජූල්. හරිද? සටහන් කරගන්න පැහැදිලිව 1,47,000යි ජූල්. ඊළඟ ප්‍රශ්නයෙන් කියනවා විදුලි කේතලයට හා පරිසරයට හානි වූ තාප ප්‍රමාණය. මේ බලන්නකෝ. මෙතන 1,80,000ක කරන්ට් එකක් පිච්චෙනවා. ඒ කියන්නේ කරන්ට් එක තාපයේ බවට පත් වෙනවා 1,80,000යි. හැබැයි ජලය උරාගෙන තියෙන 1,40,000යි. එහෙනම් හානි වූ තාප ප්‍රමාණය හොයන්න මේකෙන් මේක අඩු කරන්න. 1,80,000න් 1,47,000 අඩු කරන්න. එතකොට උත්තරේ හානි වූ තාප ප්‍රමාණය. ඒක මම හදන්න ඕනේ නැහැ නේ. හානි වූ තාප ප්‍රමාණය කියලා මේකෙන් මේක අඩු කරන්න. එතකොට උත්තරේ. හදන්න බලන්න මේකට ගන්න. හරිද? අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. එහෙනම් උත්තරයකට කීයක් ආවද?
කීයක් ආවද පිළිතුර? 1,80,000න් 1,40,000 අඩු කරුවා 33,000ද? ජූල් 33,000යි නේ. ඔව් 33,000යි ජූල් කියලා ඔයගොල්ලන්ට උත්තරේ එන්නේ නැති. හරි. අපි යන් ඊළඟ කොටසට 8 වෙනි නෑකේ C කොටස. රූපේ දැක්වෙන්නේ සයිපන ක්‍රමයට 10 වසරේ පීඩනයේ පාඩම 10 වසරේ පීඩනයේ පාඩම. සයිපන ක්‍රමයට ද්‍රවයක් ඒ භාජනයෙන් පිටතට ලබා ගන්නා අවස්ථාවකි. ද්‍රාවණයේ ඝනත්වය 1200යි ඝන මීටරයට කිලෝග්‍රෑම් වේ. ද්‍රාවණයේ ඝනත්වය 1200යි ඝන මීටරයට කිලෝග්‍රෑම් යන්න පැහැදිලි කරන්න. ඝනත්වය කියන්නේ ඒකක පරිමාවක ස්කන්ධය. නැත්නම් අපිට ලියන්න පුළුවන් මෙම ද්‍රාවණයේ ඝන මීටර ඒකක ස්කන්ධය කිලෝග්‍රෑම් 1200ක් වේ. ඒක තමයි උත්තරේ. ද්‍රාවණයේ ඝන මීටර එකක් ගත් විට එහි ස්කන්ධය කිලෝග්‍රෑම් 1200යි. ද්‍රාවණයේ ඝන මීටර එකක් ගත් විට එහි ස්කන්ධය කිලෝග්‍රෑම් 1200ක් වේ. ඒක තමයි ඒ ඝනත්වය කියලා කියන්නේ. ද්‍රවය නලය දිගේ ගලා ඒමට දැන් මේකේ උඩ ඉඳලා පල්ලෙහාට ගලාගෙන එනවා. අවශ්‍ය බලය ලැබෙන්නේ කවර ආකාරයටද? වාතය මගින් ඉහළින් පීඩනයක් ඇති කිරීම මගින් ඒ වලට ඉහළින් ඇති පෘෂ්ඨයට වාතයෙන් තල්ලුවක් දෙනවා. තල්ලු කරනකොට තමයි මෙහෙම ගමන් කරන්නේ. නැත්තම් වායු ගෝලීය පීඩනය මගින් කියලා උත්තරය ලියන්න. වාතය මගින් ඒ බදුනේ ඇති පෘෂ්ඨයට ඉහළින් පීඩනයක් ඇති කිරීම මගින්. නැත්තම් වායු ගෝලීය පීඩනයෙන් කියලා ලියන්න. ඒක ලියවා උත්තරේ හරියි. වායු ගෝලීය පීඩනය මගින්. ඊළඟ එකේ කියනවා ඒ භාජනය වායු රෝධක. ඔන්න ඒ භාජනයේ සීල් තියෙනවා. දැන් ඔයගොල්ලෝ අහලා තියෙනවනේ හඳට ගිහිල්ලා බීම බටයකින් බීම බොන්න බෑ කියලා. බීම බටයකින් බීම බොන්න නම් බටෙන් අපි උරනකොට උඩ බීම පෘෂ්ඨය තල්ලු කරන්න කෙනෙක් ඉන්න ඕන. හඳේ වායු ගෝලයක් නැහැ. දැන් මේ වැඩේ තමයි මෙතන භාජනයේ වැහුවොත් වෙන්නේ. වැහුවොත් තල්ලු කරන්න වාතය නැහැ උඩ. එතකොට ටිකක් තියෙන වාතයෙන් පොඩ්ඩක් ගලන් ඇවිල්ලා නතර වෙලා. එසේ වන්නට හේතුව පැහැදිලි කරන්න. පැහැදිලි කරන්න යන්නේ උත්තරේ ලියන්න. වාතය මගින් නැති කරන පීඩනය නතර වීම. නැත්නම් වායු ගෝලීය පීඩනය නොලැබී යාම. වායු ගෝලීය පීඩනය නොලැබී යාම. හතරවෙනි එකේ කියනවා ඒ වායු රෝධක අවස්ථාවේම තබමින් සීනලයේ ද්‍රාවණය ඉවතට ගැනීමට නලයේ සිරස්ුස කොපමණ වැඩි කළ යුතුද? වායු රෝධක කරලා තියෙන නලයේ සිරස්ුස කොපමණ වැඩි කරත් එළියට එන්නේ නැහැ. එහෙනම් එළියට පැමිණෙන්නේ නැත කියලා උත්තරේ ලියන්න. උස වැඩි කළද ද්‍රවය එළියට නොපැමිණේ කියලා උත්තරේ ලියන්න. උස වැඩි කළද ද්‍රවය පිටතට නොපැමිණේ. හරි 8 වෙනි ප්‍රශ්නේ. ආහාර ජීර්ණ පද්ධතියේ කොටසක රූප සටහනක් පහත දක්වා ඇත. ආහාර ජීර්ණ පද්ධතියේ කොටසක නෙවෙයි මේකේ ආහාර ජීර්ණ පද්ධතියම තියෙනවා. හරිද? රූප සටහනේ දක්වා ඇත. X අඩංගු යුෂයේ ඇති අම්ලය. X කියන්නේ ආමාශය. ආමාශයේ තියෙන අම්ලය අපි මොකක්ද කියලා දන්නවා. ආමාශයේ තියෙන අම්ලය තමයි හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. උත්තරේ ලියන්න හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය.
දෙවැනි ප්‍රශ්නය වයිහි කෘත්‍යයන් දෙකක් වයි කියන්නේ අක්මාව අක්මාවේ කාර්යයන් දෙකක් අහනවා එකක් තමයි පිත නිපදවීම පිත්යුෂය නිපදවීම අක්මාවේ තමයි මතක තියාගන්න පිත නිපදවන්නේ එක ගබඩා කරන්නේ පිත්තාශය එහෙනම් පළවෙනි එක පිත නිපදවීම අනිත් එක තමයි ග්ලූකෝස් ග්ලයිකොජන් බවට පත් කර ගබඩා කර ගැනීම ග්ලූකෝස් ග්ලයිකොජන් බවට පත් කර ගබඩා කර ගැනීම තුන්වෙනි ප්‍රශ්නයෙන් කියනවා ආහාර ජීර්ණය කාර්යක්ෂම කර ගැනීම කිරීම සඳහා පද්ධතිය ඇති අනුවර්තන දෙකක්. හරි නම් ඔගේ ප්‍රශ්නේ එන්න ඕන ආහාර ජීර්ණය නෙවෙයි ජීර්ණය වූ ආහාර අවශෝෂණය කිරීම සඳහා පද්ධතිය ඇති අනුවර්තන. නෑ ගැටලුවක් නෑ අපි ඔකට ලියමු. ආහාර ජීර්ණය කාර්යක්ෂම කිරීම සඳහා පද්ධතිය ඇති අනුවර්තන. ලියන්න එකක් ලියන්න එන්සයිම ශ්‍රාවය කරන ග්‍රන්ථි එන්සයිම ශ්‍රාවය කරන ග්‍රන්ථි විවිධ ස්ථානවල පිහිටා තිබීම විවිධ ස්ථානවල පිහිටා තිබීම තව එකක් ලියන්න ආමාශය තුලදී ආහාර එකිනෙක මිශ්‍ර වීම එතකොට මිශ්‍ර වෙන්න ආහාර ජීර්ණය කාර්යක්ෂම වෙනවා ආමාශය තුලදී ආහාර එකිනෙක මිශ්‍ර වීම අපි ඒව ගන්න පුළුවන් ආහාර ජීර්ණය කාර්යක්ෂම කිරීම සඳහා මේ පද්ධතියේ තියෙන අනුවර්තන විදියට. ඊ නැත්නම් තව ලියන්න පුළුවන් කේටය වැනි ශ්‍රාවයන් නිපදවීම කේටය පිට වැනි ශ්‍රාවයන් නිපදවීම. හරිද? දත් පිහිටා තිබීම ආහාර ජීර්ණය කාර්යක්ෂම කරන්න. එතකොට දත් වලින් හපලා ඉරලා අඹරලා කෑලි කෑලි වලට කඩනවා. දත් පිහිටා තිබීම. ඒ වගේ උත්තර ලියන්න පුළුවන්. හරි ඊළඟට B කොටසට යමු ස්වභාවික වර්ධක වෙන්න ඕන වර්ධක ප්‍රචාරණයේදී ශාකයක භූගත හෝ වායව කොටස් මගින් නව ශාක ඇතිවේ පහත සඳහන් ශාකවල කිනම් කොටස් මගින් ස්වභාවික වර්ධක ප්‍රචාරණය සිදුවේද ඒ කියන්නේ ශාකයක බීජ වලින් නැතුව වෙනත් කොටස් වලින් සිද්ධ වෙන ප්‍රචාරණයට කියන වර්ධක ප්‍රචාරණය නැත්නම් අලිංගික ප්‍රජනනය වර්ධක ප්‍රචාරණයේ මිනිසාගේ මැදිහත් වීමක් නැත්නම් අපි කියන්නේ ස්වභාවික වර්ධක ප්‍රචාරණය මිනිහා මැදිහත් වෙලා ඒක පැල හදා ගන්නවා කියන්නේ කෘත්‍රිම වර්ධක ප්‍රචාරණය. එතකොට ක්‍රෝටන් ගත්තොත් ස්වභාවික වර්ධක ප්‍රචාරණය සිද්ධ කරන්නේ අතු කැබලි. අතු වලින් තමයි ඒව පැලවෙන්නේ. ක්‍රෝටන් අත්තක් කොහරි කැඩිලා වැටුනොත් එතන පැලවෙන්න පුළුවන් අත්තේ. හරිද? අතු කැබලි. කෙසෙල් මොටෙයියන් නැත්නම් භූගත කඳ කියලා අපිට ගන්න පුළුවන්. ඉඟුරු රයිසෝමය එහෙම නැත්නම් අපි කියන භූගත කඳ. ඉඟුරු වලය කියලා කියන්නේ ඒකට කියන්නේ රයිසෝමය. එහෙම නැත්නම් භූගත කඳ. භූගත කඳ. ඊට පස්සේ දෙවෙනි කොටසෙන් කියනවා කෘත්‍රිම වර්ධක ප්‍රචාරණ ක්‍රමයක් වන පටක රෝපණයේ වාසි දෙකක්. පටක රෝපණය කියන්නේ දරුවෝ ශාකයක සජීවී පටක කොටසක් අරගෙන රෝපණ මාධ්‍යයක් තුල විද්‍යාගාරයේ ජීවාණුහරණ හරිත තත්ත්වයටතේ වගා කළා ඒ පටකයෙන් නව පැල ලබා ගැනීම. පටක රෝපණයේ වාසි දෙකක් තමයි එකවර පැල විශාල සංඛ්‍යාවක් ලබාගත හැකි වීම. අපි ගන්නේ ගහක පොඩි කොටසක් ගන්නවා. අරගෙන සීනි, පෝෂක ද්‍රව්‍ය, හෝමෝන තියෙන මාධ්‍යක තියෙන සුද්ධ ජීවීන් නැති ඉන්කියුබේටරයක් ඇතුලේ උෂ්ණත්වය පාලනය කරමින් තියදිනවා. එතකොට මේ පටකයෙන් හටගන්න කිනකය කියලා අලුත් පටකයක්. ඒ කිනකයෙන් හටගන්න අංකුරයි රිකිලි. ඒ වයින් පැල දහස් ගණක් හැදෙනවා. චූටි කොටසකින් පැල දහස් ගණක් හැදෙනවා. ඒවා ටික ටික ලොකු කරලා එක සමාන පැල විශාල ප්‍රමාණයක් පොඩි කොටසකින් ගන්න පුළුවන්. ඒවැ පටක රෝපණයේදී කරන්නේ. එතකොට කෘත්‍රිම වර්ධක ප්‍රචාරණයක් වන පටක රෝපණයේ වාසි දෙකක් එකක් තමයි එකවර පැල විශාල ප්‍රමාණයක් ලබාගත හැකි වීම. එකවර පැල විශාල ප්‍රමාණයක් ලබාගත හැකි වීම. හරිද? දෙවෙනි එක තමයි පැල කිරීමට අපහසු
ශාක පහසුවෙන් බෝ කරගත හැකි වීම. පැල කිරීමට අපහසු ශාක පහසුවෙන් බෝ කරගත හැකි වීම. පැල කරන්න අමාරු ශාක ලේසියෙන් බෝ කරගන්න පුළුවන් මේ ක්‍රමය. හරිද? ඒවා කෘත්‍රිම වර්ධක ප්‍රචාරක පටක රෝපණයේ තියෙන වාසි. ඊළඟට මව් ශාකයට සමාන ශාක ලබාගත හැකි වීම. ඒ වගේ ඒවා ගන්න පුළුවන්. C කොටස. කිලෝ 10ක ස්කන්ධයෙන් යුත් ඒනම් වස්තුවක් මීටර 5ක් ඔසවා රූපේ ආකාරයට ඉහළ ස්ථානයක තබා ඇත. කිලෝ 10යි මීටර් 5ක් උසලා තියෙනවා. ඒ වස්තුවේ බර කොපමණද ලියන්න සමීකරණය W සමානයි mg. W සමානයි mg. W සමානයි mg. ස්කන්ධය 5යි kg, ගුරුත්වජ ත්වරණය 10යි ms විනේ 2. උත්තරය එනවා 50යි නිව්ටන්. බර නිව්ටන් 50යි. වස්තුවේ ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය. ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය වෙන සමීකරණය E සමානයි mgh. ස්කන්ධය වැඩි කිරීම ගුරුත්වජ ත්වරණය වැඩි කිරීම උස. ස්කන්ධය 5යි කිලෝග්‍රෑම්. ගුරුත්වජ ත්වරණය 10යි ms ඍණ 2. උස මීටර 5යි. පොළොවේ ඉඳලා මීටර 5ක් උසකින්. දැන් 5 වරක් 10යි 50යි 50 5 250යි ජූල්. සර් බර බර 50යි. වස්තුවේ බර 10යි. වස්තුවේ බර නිව්ටන් 50යි. බර නෙවෙයි 10යි නෑ සර්. ස්කන්ධය. 10යිද? හරි. එහෙනම් උත්තරේ එන්නේ මෙතෙන්ට කීයද? 100යි. එහෙනම් මෙතෙන්ට එන්නේ 500යි. 500යි ජූල්. හරිනේ? ඊළඟ ප්‍රශ්නේ. ඒ වස්තුව AYX මාර්ගයේ ඔස්සේ පෙරළී X ස්ථානයේ නතර වූයේ නම් සිදු ශක්ති පරිණාමනයේ උත්තරය ලියන්න. විභව ශක්තිය ඊතලයක් චාලක ශක්තිය. විභව ශක්තිය ඊතලයක් චාලක ශක්තිය. ශක්ති පරිණාමනයේ උඩ තියෙනකොට විභව ශක්තිය පල්ලෙහාට යනකොට චාලක ශක්තිය බවට පත් වෙනවා. විභව ශක්තිය ඊතලයක් චාලක ශක්තිය. හරි. ඊළඟට D කොටස. කණුවක් මත ඇති මීටර 2ක් උස ජල ටැංකියක් රූපයේ දැක්වේ. ටැංකිය ජලයෙන් පිරී ඇත. X කියලා ස්ථානයක් තියෙන, Y කියලා ස්ථානයක් තියෙන. මම හිතන්නේ M කියන්නේ පතුල වෙන්නේ නැති. මීටර 2ක් උසට ජලය තියෙනවා. හරිද? පළවෙනි එකේ කියනවා ටැංකියේ X හා Y ස්ථාන වලින් සිදුරු ඇති කළහොත් වඩා වේගයෙන් ජලය පිටවන්නේ අපි දන්නවා පල්ලෙහාට යන්න ගැඹුර වැඩි වෙන්න පීඩනය වැඩි වෙන උත්තරේ y. x තියෙන්නේ ගැඹුර අඩුයි, y ගැඹුර වැඩි. නම් ඔබේ පිළිතුරට හේතුව ගැඹුර වැඩි වන විට පීඩනය වැඩි වීම. ගැඹුර වැඩි වන විට පීඩනය වැඩි වීම. ගැඹුර වැඩි වන විට පීඩනය වැඩි වීම. ඊළඟට ජල ටැංකියේ පතුලේ පිහිටි m ලක්ෂය මත ක්‍රියා කරන පීඩනය සමීකරණය ලියන P සමානයි h rho g. ද්‍රව පීඩනය වෙන සමීකරණය තමයි P සමානයි h rho g. P සමානයි h rho g. h කියන්නේ ද්‍රව කන්දේ උස. දැන් පතුලේ ඉඳලා මේකේ මීටර 2යි ජලය. ජලයේ රෝ කියන්නේ ඝනත්වය 1000යි. ඒක දුන්නේ නැතුණාට අපි දැනගන්න ඕන. ගුරුත්වජ ත්වරණය 10යි. ඒක වෙනස් වෙන්නේ නැහැ 10 ms නේ 2. උත්තරය එනවා 2.4 පැස්කල්. පීඩනය වන්නේ පැස්කල්. නැත්නම් වර්ග මීටර නිව්ටන්. 20000යි වර්ග මීටරයට නිව්ටන්. හරි ඊට පස්සේ 9 වෙනි ප්‍රශ්නේ ටිකක් දිග නිසා අපි ඒක ඊළඟ දවසේ කරමු.